Nanti mama raga pan metis sebicara itu, untuk mana Vijay kelak tiang, enak, mana nyun sahodra kitiya, ya gimana mau Vijay, mana loket bawa mage nyun sahodra usia ya, dan ni apa orang ini Singapura, sama hari itu Singapura itu mata mage nyun sahodra Vijay mana yang hendak pulua, tapi apa dia mana keluar, ubat apa dia mana rekar lah, ambil aja mana baru ya, mana kopiak sepan, mama metis, hanya oleh mana kopiak paling lagi ini, mage sahodra yang mana ber. Sanatan sine obai ape ekhan jivan margaya obai apa nalavan tutalla obai tavase kinimuttiya nobima apa dosata dehimanavi obahata barai apa denna Meten patan rakya danu men apa denna Yesu karaliyan dasavila unmoonathinna
Api dhamma tamun nasila bohoma neya sillen ekkam katiye tiyagena balan inne mokada kiyala mini mooru godayenne singapurida ekenne me singapurida aapu api dennata wenna yanne monawada kiyala danaganna illa balan inne etta roma kaapama indone roman karikoli e wage me singapurida aapama indone singapur karikoli heth mage me yaluwata eka bagakwat naha oba dannawada Singgal jati katau singgal game patangat kegi. Ahena umbulan no ade. Singapura itu hati katau patangat ke singgal game mai ke. Ahena umbulan no ade. Iwan lagi jati ke kodi. Apa lagi singgal game kegi. Iya. Iya gol lo saya kas karu nih. Saya Oh. Saya kas manusia itu lant beriun na. Apa ini singgal lagi kedua katar di la. Apa itu nih hitung nindi hilang kerjaan. Bagiye dia kena wacana kata dulu dulu no misa. Apa itu tahun baru dan Mei akan terkiat dan apa Mei Singapura apa hasil mukadhi ya. Sabah yang nggak usah. Mage nama sabda bitta palaga patrna vidhani lagi jinasen angdias mah cinna. Itu mama Vijay. Baru dia nih. Be upen nih ini amar dulu ru kani paliat kargi pisah wira menteri. Eh, ada kharut mana kata akhirnya Vijay kia. Minta mereka ini orang rumah turun kata, hubungan apa ganda? Apa itu yang mereka ini berikar ini? Nah, kau orang paradesa kaya itu dalam ini orang loker, ada lagi kalau kita nambah jiwat dengan hari ma maru, hari itu kapan apa panapa kita kiri kita, kau itu hari panci ganat sisi purutu bunuh terapu di, apa kau ada ekapar agar bisikan ini, ini makanya apa sangkut itu mau kudengin? Nih, oh ya, umba ayam terhe kalau pahin dipatangkat. Senyumin pelatihan jati itu tuh nama, kelir teman yang berikan. Hari, apinya Greek, Nara, Milo, Milo, Saulo itu purana karakter. Ini bagaimana? Magemi alu arti lo kudi uliya marwa. Ini ke teman ini, niat atau nilai mau dari sikia ini na agbuta asamha itu sangkalpe. Kamu dek baru apa ini? Makanya minum sahodar ya, alu itu hari di atur dahangna, nur perahera balan nggak hilang. Gua tera li alikal bela kuna wangi ak, nia di mata kedua anda, ape tata alia kute, peaguna, alia te peagila, gua atua gede, piangini, apa le teng na tene kimbara wadara, mene meka ke humpa te dekat kanin gede, sama yang lebih anani. Mage humba gana karadar nabi, mage me moneta israhara venyan nikele monoto tika kundua ke hela barala, ini tana samadana nginde, ni piano malahina, oh, aja teng batahar nai wala, mage ni mage sahodara, ege ani ege ni ege ni ege ni ege ni, oh, mage ni ege ni, mage ni mage sahodara, deng, mage ege ni ege ni. Mama bijak untuk mereka sahodra netunya itu pasti. Apa aja, mereka mau bahkan negara kita rumah tak punya mereka netunya sahodra. Di hari kang orang mau dulu mereka bijaknya katanya itu pun tuh na. Mama bijak ini bijak na. Nih,
Dan umbala dari ya, kita tinggut. Gender lah, mengandang dari. Deh. Itu. Itu hati kamu mati, nanti ini kau dikit. Kau udah nanti, nanti ini umbat mati dikit. Ya, umbama nanti mana mau kau tuh balik, mau kita kan ini. Ya, mana tapi. Ya, mana tak mau kau tuh istilah sekarang, ya, ini umbat ini, ini tengah, ini cek ada dikit. Ini umbat itu mana, abis suasa ini. Luar ke ekamah ke denne kinna kota. Muka biswasa karan dikita matana hita gandu bai. Abad. Dengi nekai ni. Anit teka hamnur patshe. Umba khyamati kani biswasa kwa gandu. Vijay. Umba nang ipudina kini harimma kawala kani nela. Ibu ko. Amma ne tuna nali nali bal nela. Tata ne tuna murid pelahar bal nela. Samogre. Samogre ne tuna rakyah haka baru gila. Ini mati isa sama dia sahabat yang meleke kumi dari tamat jitu yang terima rakyah. Mba ape paulih ini ikut mana? Atara ke indri yang mepalu gila sanggi korla maha korla syur. Kamu kedangnya? Kamu kedangnya ini Singapura yang bikin. Lihi, anik hamrat ini jauh ada ni Singapura, kodak kuala kuala mu. Singapura? Ada itu tuh ni Singapura di mana tu katuk orang yang dega, kuala tu katuk itu yang dega. Buat agak ni badi juga. Kuala, mana tu guys? Alamu ada di patang kamu. Me, ini mana orang orang ke mahapur ni api dah usir. Wasan awak tiga api ay hambe mau kata bahar, api dah usir. Mage nama punya siri. Pina tak siapa ye, yamid he punya siri nama wani. Et kaurut mata adri et katakan ni pina akhir. Sama hari mata pina badak ni laki no muka de. Kian masih ketua di ni mata pina pernah dulu. Mage badak tak kian ni anu ada kalau masih boleh. Orang kamu tu dah orang tak pernah kenik tu dina gan. Orang yang panel anda hadun kenik dambal kini bandal bagi alalat iya gan. Lokke kuta kiala karuwa ganda bari wedak karaganne menna tip ekak honda madhe thamai ka
කණ්ඩ බොණ්ඩ දෙන එක ස්මෘක්කාවට එනකන් කණ්ඩ බොණ්ඩ දෙන එක කවදාවත් තරදින්නේ නැහැ කවදාවත් තරදින්නේ නැහැ යන්න ගිය එක හැරිලා එනවා හැරෙන්න ගිය එක කරකිලා එනවා සබ්බේ සත්තා ආහාරට්ටිකා කියලා බුදුහාමුදුරුවෝ කිව්වේ නිකන් නෙමෙයි මේ ආහාරයේ තියෙනක පුදුම හාස්කම් තියෙන බඩුවක් මේකෙන් පුළුවන්නේ තියෙන ආණ්ඩු පෙරලන්න පෙරලිච්ච ආණ්ඩු ආපහු පිහිටවන්න මන්නේ ආවේ මගේ ප්‍රාණ සමාන මිත්‍රයා හොයාගෙන සිංගප්පූරුවේ ඉන්න සිංහල වෙළඳුන්ගෙන් හිතුමුද එකම මිනිහා තමයි කවුද මගේ යාළුවෝ විජේ අපේ තියෙන කොයි යාළුවෙක් වගේම මගේ යාළුවෙක් කැමති තමුන්ගේ බුද්ධන්නාරාල කෙනෙක් තමුන්ගෙන් ඉන්නවට අනේ ඒකට තමයි මේ මං ඉන්නේ මොකද මම දුප්පත් කොයි පොසත් යාළුවා දුප්පත් යාළුවෙකුට ටිකක් කැමති කන්න ටිකක් දෙනවා කීයක් හරි අතමිට මුලවනවා පුංචි පහේ උදව්වක් කරනවා දුක සැප බලාගෙන ඉන්නවා හැබැයි යාළුවට පොසත් වෙන මාර්ගයක් නම් කියලා දෙන්නේ නැහැ ඒක දැනගන්න හදන්නත් එපා මොකද මේ නාගමාණික්කේ තියෙනවනේ නාගමාණික්කේ වුණා සිතු පැතු සම්පත් ලබා දෙන්නේ ඒක උරගල ගෑවහම ඒ වගේ ඔය පෝසත් යාළුවෙකුගෙන් උදව්වක් ගන්න ඕන නම් මොකද කරන්න ඕනේ උරගල ගන්න ඕනේ ඒ නිසා මේ මං වගේ හම්බෙන කෙනාට යාළුවා ගැන ප්‍රසස්ති ගී ප්‍රබන්ධය කරලා ප්‍රචාරය කරන්නත් ඕනේ කිව්වම විශ්වාස කරන්න මගේ යාළුවා කෑම මේසයක් ඇරියොත් ඒක හරියට සුපසාස්ත්‍රයම ගෙනල්ලා එක තැනකට ගොඩ ගැහුවා වගේ ඒකේ මුදුනේම තියෙන දේ බලන්න මුදුවක් උඩට නැගලාම බලන්න ඕනේ මං කවදාවත් අපේ යාළුවා ගෙදිට ගොඩ වෙන්නේ නැහැ මොකද හොඳ යාළුවෙකුට හොඳ දෙගණක් ඉන්න බැරි බව මම දන්න ඉන්නා යාළුවගේ ගේ දොර නම් ඇරෙනවා බලමු කවුද එළියට බහින්නේ කියලා බොලේ නෑ මේ මගේ යාළුවා විජේ නේ නැන්න මම මේ අලුත් කමිසෙත් ඇඳගෙන අද ලගේ දවසක එළියට බහින්න හදන එකට මට වැට බදින්න හදනවා නම් ඔහේ වදකම හරියක් නෙමෙයිද මං අහන්නේ අය මං නොකියවයි කියන්න එපා මේ වද කරදරේ දිගින් දිගටම ඉතින් පටන් ගත්තොත් උදලව දක්කන ඔයගේ ආදරණීය අර මසරු සිතානං ගාවට මාපන් මසරු සිතානං ගාවට මං කියන්න තාතන්න මං කියන්නේ දෙදෙදි මං බැලි ඔයගේ තාත්තා මං කොහේ යන්න පිටත් වුණත් ආපහු කතා කරමු ප්‍රශ්න පිට ප්‍රශ්න වලක් අහන්න මම කියන්නේ යන්නේ මොනවද ඒවා කියන්නේ මොනවටද ගෙදරින් පිටට ගිහම කරන්නේ මොනවද ගෙදර කරන දේවල් අරනම තවත් මුකුත් කරනවද ඇයි ඇයි මට අහන්නයි කියන්නේ නැද්ද කවදා හරි නෑ කියලා කිව්වේ අහන්නයි කි එනවා මෙතන එකට කි කියන්න පරිවාදී මම මේ කතාවට බඳලා තියන්නේ ආගමන විගමන නිර්ධාරණය කියලා මට දැන් තේරෙන්නේ. ඇයි? ඒ කරන දේවල්, කරපු දේවල්, කරන්න හිතන් ඉන්න දේවල් එකක් නෑර ප්‍රකාශ කරන්නේ ආගමන විගමන නිර්ධාරණීයද? මමයි ඔහෙව නරක් කෙරුවේ ඕනාවට වඩා ලීලෙ දෙන්න. හැබැයි මම ඔහෙට බොහොම කල්ැතුවයි අනතුරු අඟවනවා. දැනට මං ඔහුගේ ඕනෑ පාකම් එක නෑර පිරිමහල තියෙනවා. අන්න ඒ කාරණාව සැලකිල්ලට අරගෙන හොරී හැසුරුනේ නැත්තම් අයිම නරකනේ නෑ කියලා හිතන්න එපා. ඒත් එක්ක විනීත භාර්යාවක් හැටියට තමන්ගේ ආදරණීය ස්වාමි පුරුෂය කවුද? නමම යන්නේ නැතැන්ගෙන බලන එක වහාම නතර කරන්න ඕනේ. හරිද? අන්න එහෙම වෙනවා. ඔත්තු බලන්න ඕනම නම් බැලුවට කමක් නැහැ.
මන්නේ යන්නේ මගේ පුංචි සුරංගනාවේ ලොරිටක් එක්ක අද පොඩි රවුමක් ගන්න. සමහර විට රාත්‍රී භෝජන සංග්‍රහයකට ආරාධනාවක් ලැබෙන්න බැරි කමකුත් නෑ. එයා එයාගේ උර චක්‍රමාලයෙන් ගැලවුණාට මේ පුණ්‍ය සිටගෙන නම් ගැලවෙන්නේ නෑ ආද. ප්‍රභුවනේ අසාව් මූලි කරිනේ අත්තෝ සභාවයයි අපේ ආයුධේ ඔබ නිදා වැටුනොතින් පුරු ගනී ආයුධේ විවිධියව් පුරුෂයින් මෙහි කලේ සභාවයයි අපේ ආයුධේ ඔබ නිදා වැටුනොතින් පුරු ගනී ආයුධේ විවිධියව් පුරුෂයින් මෙහි කලේ පුරුෂ ශක්තියෙන් සුභංග පුෂ්පයෙන් ලොවත් අනන්න වීදුරු නල උපසවි පරිවතේ පුරුෂ ශක්තියෙන් සුභංග පුෂ්පයෙන් ලොවත් අනන්න වීදුරු නල යකහිරවි පරිවතේ නව ආරක තතු මැවෙන්න ඉපැරණි තතු හලරු බිමට කුරුළු වේෂයෙන් නැගී සමරු අම්බවේ නව ආරක තතු මැවෙන්න ඉපැරණි තතු හලරු බිමට කුරුළු වේෂයෙන් නැගී යමහු අම්බරේ ධම්මයෙන්ම ස්ත්‍රි චිත්තයේ පුරුෂ ප්‍රතිබිම්බය පුංචි වීතියේ ධම්මයෙන්ම ස්ත්‍රි චිත්තයේ පුරුෂ ප්‍රතිබිම්බය පුංචි වීතියේ මෙහෙම ඩිංග ඩිංග පුංචි වීගිය අපේ බලෙන් පුරුෂ ප්‍රාණියා පොළෝ තලේ නැති අනාගතේ මෙහෙම ඩිංග ඩිංග පුංචි වීගිය අපේ බලෙන් පුරුෂ ප්‍රාණියා පොළෝ තලේ නැති අනාගතේ මොකක්ද අර හන්දගේ හිටපු තැනින් එළියට ඇදලා ගත්තේ කවුරුත් එක්කනේ නේද මම මේක හොරකම් කරගෙන ආවේ මගේ ආදරණීය බිරිඳගේ අල්මාරියේ මගේ පුංචි සුරංගනාවේ ලොරිටට තෑග්ගක් දෙන්න කියලා හිතාගෙන අලුත් තෑග්ගක් දෙන්න බැරි කමකට නෙමෙයි නමුත් මම සලකුවම තමයි හිතට සන්තෝෂ වැඩි අනික ආදරවන්තයෙකුටයි බිරිඳකටයි සලකන්න ඕන හොඳම ක්‍රමය මොකක්ද කියලා මේ කවුරුත් දන්නවා දන්න දන්නේ නැහැ. ඒක තමයි බිරිඳෙන් හොරකම් කරගත්තු දෙයක් ආදරවන්තයට දෙන්නේ. උකුසුවක් තියෙන අපේ අම්මන්ගේ කම්මුලට ගැහුවාගේ පුංචි විද්‍යාවක් මේක. එයාගේ මඩිස්සලෙට නැත්තම් මගේම මඩිස්සලෙට වදිනවා තමයි. අන්න අපි හිත හදාගන්න මෙහෙම කියමු. සතුරාගෙන් කොල්ල කාගත්තු දේ මිතුරාගේ ප්‍රයෝජනය සඳහා යොදවනවා කියලා. හරි මස්සිනා එහෙනම් මගේ පංගුවක් තියෙන ඔතන කෙලිය කවුදගේ පොත්තු බලන්නේ ඒකින්ද විකාරද සියලු ආරක්ෂා සංවිධාන තර කරලායි තියෙන්නේ දියනවන්න පෙම්මත ඕදුරු නැති මග මම පෙන්වන්නම් කවුද මේ මම විලාලට කඩා පාත් වෙන්න මගේ දුන්න රාම කල්යාණ මිත්‍රයා පිතා කෙසේද තොරතුරු ඉබ්බෙක් වගේ හොඳ සනීපෙන් දෙමව්පිය දැක්කා වගේ මොකද කරන්නේ මේ වෙලාවේ මේ වෙලාවේ මගේ ආරක්ෂක ඉෂ්ට දේවතාවගේ අතින් අල්ලගෙන ඉන්නේ පිනා උඹට ආයි කඩාවත් හම්බෙන්නේ නැහැ මාව මේ තරම් සන්තෝෂින් ඉන්න වෙලාව පල්ලගන්න අන්න දැක්කද මට පුළුවනි හොඳම වෙලාව මොකද්ද කියලා කියන්න පුසුඳෙන්
අපිට කියලා වුණ පුසුමු දෙයක් දැක ගන්න උඹ කැමතිද? ඔව් ඉතින් ඉඳුර ටිකක් පින්නොත් මං කියන්නම් හරියටම යන්න දන්න බඩුවක්ද කියලා. හොඳයි එහෙනම් ටිකක් ආක බලාගන්න. උඹ කවදා හරි දැකලා තියෙනවද? මෙන්න මේ වගේ ලස්සන භාණ්ඩ. යතෙන්දුන් නොතිබුණා නම් වීනස් රූපයක් වගේ. ඒ කියන්නේ මම ලස්සනද? නෑ කොහෙද කෑම මේසේ? මම මුලින් අහපු දෙයට උත්තර දීලා හිටපන්. මම ලස්සනද? මෙලව. මෙලව මාදුතු කඩවසම්ම පුරුෂයා ඔබය. වෙන මා දන්නා තරමින් එකම විනෝදකාමී පුරුෂයාද ඔබය. එච්චර මෙලොව ස්ත්‍රී වර්ගය වෙත දෙවියන් වහන්සේ විසින් නෙවුණි ඔබ ඒ උතුම් දෙහ දරුවෝ මොනවද බුරු ඔය බොරුවට පටන් ගත්තේ මේ මගේ හිතේ සැකේ තරංගයක් පිලිසෙදගෙන තියෙනවා ඇහුවට තරහ ගන්න එපා විජේ ගෑනිත් එක්ක මොකක් හරි කලබලයක් කරගෙන දාවේ එහෙමනම් විජේ අත් දිනේ පාය බුරුලෙන් තබාවරෙන් බයෙන්පා දවසේ කරදර සෑද ගිනි කියලා හමාරයි සාදු කාරදී ඔරුවේ නැගී වරෙන් මේ කොහෙන්ද මම බුල් කවිය ඉගෙන ගත්තේ අනේ අපේ ආච්චිම මට පුංචි කාලේ ගන්නපු කවි වලින් ඔච්චරයි වන් තමයි මතක ආච්චිගේ කවිය වුණත් වෙලාවට අපූර්වට ගැලපෙනවා ඔන්න බලපන් ඔන්න බලපන් සූර්යාගේ ආලෝකයේ සිංගප්පූරු ගඟෙන් එතර වෙන්න ගිහිල්ලා තුනටියෙක් එවිලා ඇයි තවත් බලන් ඉන්නේ බෝ බෝ උඹේ කට පියා ගන්න ඉතින් ඇයි මගේ ඇස් දෙක එළියට එන්න මට ගහන්න නැත්තේ ඇයි තනිය සුක්තවෙමු හරි යමු ඔන්න එන්න වලිගේ ඔළුවේ ඉඳ තාන්න එපා නෑ හරි හරි අපිට දැන් පුළුවන් හොද්දෙනේ ගල්ගු මාව දැන් පස්සට දහරව අරෝ යමක සුවඳ ඉඹලා ඒකේ හරියට මොකද්ද කියලා හඳුනගන්න පියේ ඒකට ගිහින් හොයාගන්නේ රස පරීක්ෂක දෙපාර්තමේන්තුවේ එක්ක. නෑ. උඹට පුළුවන් කිනා. උඹට පුළුවන්. හොඳයි. මෙන්න මේ ගවුම ඉඹලා බලපන්. මොකද්ද මේ ගවුමෙන් දැනෙන සුවඳ? නිකන් ගැහණියකගේ උඩුකය කියනවා වගේ හරිනේ. නෑ. පාසලක් උත්සාහ කරන බලපන්. අනිත් අතට නාසේ කියනවා නොසෝදාපු දහදිය ගලක් දැනනවායි කියලා. හරිනේ. නෑ. කවුරුත් උත්සාහ කරන බලපන්. එමනම් මෙන්න මේ පැත්ත ඉඳලා උත්සාහ කරපන්. හොර බඩුවක් වෙන අනාචාරයේ හැසිරීමක් වෙන නොමිලේ දිවා භෝජනයක් වෙන හරි මේ ගවුම ලොරිකට එතකොට දිවා භෝජනේ විජේ පිනාට ලොරිකට එළි වෙන කලු පොරොත් යමු මම ඔබ හැමදාම ගෑණිකෙන් හොරකම් කරන් එන පරණ බඩුවක් මාර්ගගෙන ගිහින් ලොරිකට දෙන්නේ. කිනෝ කෞතුකාගාරවල තැන්පත් කරන්නේ පරණ වෙච්ච බඩු විතරයි. ආ. හරි. ඔන්න අපි ලොරිකගේ ගේ විදුලි දොරකඩ. මම බලක ගහන්නද? හොඳයි. හිමීට දොරටත් කරපම්. හිමීට. ඒ මොකද මේ? ගේ දොරවල් විතර කටු වලින් හරි ගස්සලා තියෙන්නේ. ඒක තත්ත කරපම්. හිමීට. කටට ගත්ත දේවල් ගඟට විසිකලා වගේ නේ. පියා හිමීට.
බලපන්. අර බලපන්. ඉර අහක බලාගත් අර මූණේ එළිය දැකලා. පොඩ ඇඟිලා බලන්න. සංග්‍රාමේදී ශ්‍රේෂ්ඨ සුඛංකාරයන් කවුද? එයා ලොරිටාගේ වහල්සේ බලවට පත් වෙනවා.
වලට විනිශ්චය කරන්න අද රාත්‍රී මුරසේවේ සඳහා යොදවා ගන්න අපි දෙන්නගෙන් කාවද කියලා. ගෝරිතා සීසි මෙහෙවර පූසි ගෝරිතා මම ඔය දිහා බලාගෙන ඉන්නකොට මම්මගේ ආදරණීය බිරිඳ කොයිතරම් පිළිකුල් කරනවද ඒක හන්නක් දෙයක් ගෑණි යගේ ඇඳුම් අඳින්නක් ඔයාට බල කරනකොට මොකද මේ මගේ ලොරිටගේ රූපය අලංකාර කරන්න මගේ ආදරණීය බිරිඳගේ රූපය අවලස්සනය කරපු දෙයක් මගේ ආදරේ ඉල්ලන අනික් කොක්කටෝම හිමින් ඔයාව තියන්න ඔය ටික ඇති විදිහේ ඒක තමයි එයාගේ චර්යාව අතට යමක් ලැබෙනකොට දිවෙන් මී පැණි අරන් කණේ වැක්කිරීම අනේ ලොරිට ඔයා ඇත්තටම විජේට ආදරේ නම් මෙලහටත් උගේ නහය විකල පිනා මලේ මේක පොඩ්ඩක් අල්ලපන් අපි මේක බොහොම හොඳ පිළිවෙලක තියෙන්න තෑගි දෙන්න ඕන එහෙමනේ හොඳ ඒ මොකද මේ නටලක් පෙන්වන්න යනවා නටන්න ඔව් අපිට විතරක් නටන්න නැතුව නෝක දීලා දාපන් මේ ලෝකේ මා ග්‍රන්ඩ් කැමති දේ කරන්න කැමති එකම කෙල්ල ලුකට මගෙන් ඈත්ද සත්‍ය ප්‍රේමයේ පෙම්වතුන් ළඟ ඔයා දෙවියෙක් විදිහට අපාය පිළිපිලි වැටෙන්න යන අයට ඔය කියන්නේ මම අර අම්මන් පිට මේ ගවම අරන් දුන්න කීසුමානේ ඩොලර් 50කට ඩොලර් 50 කානුවේ ගලා යනවා යාළුවේ දැන් ඔයා දන්නවනේ මොකද්ද කරන්න ඕනේ කියලා මං දන්නව නැතර මල් ඇහැටි හරි ෂෝ කෝකියට කියන්නද කැමති ඉන්නවයි කියලා තුන්දෙනෙක් කැමති ඉන්නවා කියන්නේ හොඳට කටට සරත ඌල් මස් ටිකක් හරක් මස් ටිකක් හැම් ටිකක් බේකන් ටිකක් පලාද ටිකක් මේ කුටිම්ම හත් වේලක් නොකාපු නරියෙකුට කුකුලෙක් දැක්කමවා කුකුලෙක් දැක්කම වගේ සතුටු හිතෙන් කැම් වේල කියන්න ඕනේ හරි මේ දැන් තුදන අндай මමයි පිනයි දැන් යනවා තවමට කැම ටික ඉදෙනකන් අපි දෙන්නට පුළුවන් වයින් බෝතලයකට වැඩක් දෙන්න පරක්කු වෙන්නේ එහෙම නෑ ආයේ ලෑ ලෑ පරක්කු වෙන්න ලෑ ආයේ කන්න දේවල් පෙනිපෙනි කාල කන්න එපා බඩජහරියෝ වරෙන් යන්න තරහ ගන්න එපා මේ තමයි මට ආදරයට කතා කරන්න හැටි අද උඹේ හෙවණල්ල උඹව දාලා ගියත් මේ පුණ්‍ය දිරිණන් උඹව දාලා යන්නේ චුන්චේ කෝ උඹට ඇහෙනවද ඔය බාස්කට් එකක් තරම් බානේ මේ එනවා මැඩම් බාස්කට් එක ගෙනවද ආ ගෙනව මැඩම් ආ මෙන්න සල්ලි ඩොලර් 10යි කීයද ඩොලර් 10 කැමර 3 දෙනයි කරුණා කරලා ආයේ පටලව ගන්න විතරක් එපා කැමර 3 දෙනයි අඩු අත්තපා වැඩි අත්තපා කී දෙනාද 3 දෙනයි හරි එහෙනම් ඵලයන් මැඩම් මොකද පොඩි ප්‍රශ්නයක් අහන්න මැඩම් මොකද්ද දැන් ඔය කොයි වගේ 3 දෙනෙක්ද කැමති ඉන්නේ මම ආ විජේ මහත්තයා ආ එයාගේ අලුත් නේද එමනම් ඉතින් හරියටම 10 දෙනයි කොහමද ගොනෝ 3 දෙනා 10 දෙනා වුනේ මැඩම්ට විජේ මාතේ එකතුනම දෙන්නයි ඔව් ඒකට පිනා එකතුනම 10 දෙනයි මොකද 8 දෙනෙක්ගේ දේවල් විල දානවනේ පැහිච්ච කම නැතුව කිව්ව දේ හරියට කරනවා හරි මැඩම් කැමති වුව කියලා හිතාගෙන අමුත්තන්ට කතා කරන්න පරක්කු වෙන්නේම නෑ ආයි සප්පර දෙකයි මැඩම් යන්න තප්පරේ එන්න තප්පරේ එන්න තප්පරේ යන්න තප්පරේ කඩේක පලයන් චූන්චෑන් ඉක්මන් කරපන් චූන්චෑන් අර්ක ගෙනෙන් චූන්චෑන් මේක ගෙනෙන් චූන්චෑන් කඩේ දුවනවා මං කෑම හොයනවා මං
කඩේ දුවනවා මං කෑම හොයනවා මං කෑමට රුපියෝ මේ තින්දා පූර්වෙ වැසියෝ කෑමට රුපියෝ මේ තින්දා පූර්වෙ වැසියෝ මුරුතාවට කන්නට දුන්නොත් කිස්සෙදි අත්තන් දිනෝ උස්මුරුතාවට කන්නට දුන්නොත් කිස්සෙදි අත්තන් දිනෝ කඩේට කලයන් චූන් ජෑන් ඉක්මන් කරපන් චූන් ජෑන් අරක ගෙනින් චූන් ජෑන් මේක ගෙනින් චූන් ජෑන් කඩේ දුවනවා මං කෑම හොයනවා මං කඩේ දුවනවා මං කෑම හොයනවා මං ගෙදර කෑම රස නැතිවෝ රස කෑම හොයන්නේ හිතෙනෝ ගෙදර කෑම රස නැතිවෝ රස කෑම හොයන්නේ හිතෙනෝ සූකර තෙල් සූපෙන් තනාලා කීන කෑම මන් දිනෝ සූකර තෙල් සූපෙන් තනාලා කීන කෑම මන් දිනෝ කඩේට බලයන් චූන්ජෑන් කික්මන් කරපන් චූන්ජෑන් අරක ගෙනින් චූන්ජෑන් මේක ගෙනින් චූන්ජෑන් කඩේ දුවනවා මං කෑම හොයනවා මං කඩේ දුවනවා මං කෑම හොයනවා මං ප්‍රීති ප්‍රමෝදකට පත්‍රණම් ඔබ හිතපන් වස්කෝද ගාම මම තරම් ප්‍රීති ප්‍රමෝදකට පත් වෙන්නේ නැද්ද ඉස්සෙල්ලාම ගොඩබිමක් දැක්කත් පත් අනුන්ගේ රටක් හොයන්න ගියේ වස්කෝද ගාමට ඊ තරම් ප්‍රීති ප්‍රමෝදයක් ඇති වුණා නම් ඔබ හිතපන් තමුන්ගේ රට හරහා ජීන්නට කොයි තරම් ප්‍රීති ප්‍රමෝදයක් ඇති වෙයිද ලංකාව දැක්කට පස්සේ බඩ පිරුණා විතරයි බඩ පිරුණා විතරයි උඹට දිගක් අමතක වුණා මම මේ සිංගප්පූරට ආපු හේතුව මොකද්ද කියලා උඹ හිතන්නේ කොයි තරම් කාලෙකින් හොයාගන්න පුළුවන් වේද සුදු කපුට හොඳයි කාලකණේ මේ වලට බලපල්ලට ගිහින්න ඒක එහෙම නම් කියනවා මං හොයන්නේ ඒක ඇත්තටම පුරන්න පුළුවන් මිනිහෙක් ඒක එහෙම නම් මට වෙන හොයන්න දෙයක් නැහැ හැබැයි ඒක එහෙම නෙමෙයි මං ජීවත් වෙලා ඉන්නතුරු මේ හැවිල්ල අත්තරින්නෙත් නැහැ දෙයනේ දෙයනේ ඉන්න තැනකින් දෙවේ කියලා මෙන්න මේ මොලයට හේතු ගන්නන්න යකා මැරිලායි කියලා මම ලංකාවට ගිය හැටිය කලුතර බෝධියට රුපියලක් පූජා කරා උඹට තේරෙන්නේ නැහැ ජිනා උඹට තේරෙන්නේ නැහැ එකම ලේ දෙතනක තියෙනකොට මේක නිකන් කාන්දලෙන් වගේ එකතු වෙන්න බලනවායි කියලා එහෙමනම් ඉතින් උඹ කාපු කාන්නම් කැල්ලක් මට කවව නිකන් නාමින් අනන්ත දෙපන් ජිනා උලුවන් දැක් කාපන් ජිනා අන්තත් ඔබ ආඩම්බර කරන්නේ නැහැ ජිනා මං ඔබගේ නෑරට වැඩ කරන්නේත් නැහැ ජිනා උඹට බලන්න බලයන් ජිනා ඒකට මට හිනා හිනා මං කිව්වේ හොඳ යාළුවෙක් කියලා කියව ගන්න නම් අනිත් යාළුවගේ වහලෙක් වෙන්න ඕනේ මට වෙලා තියෙන්නේ මයි කරපත් සංගරගෙන පැටියෙක් හරි හේවනල්ල සමාන මගේ මිත්‍රය අපගේ මුදල් පසුම් වෙනින් කුංචි දලාසය ඉතා ඉක්මනින් සිඳීගෙන බව පමණක් ඔබගේ දැනගැනීම සඳහා ඉදිරිපත් කරනු කැමැත්තෙමි ඔබ සොයන ඔබේ සහෝදරයා ඉතා මිලාදික භාණ්ඩයකි එසියම සිංගප්පූරුවේ සිරි නර්මන මගේ සිත ඉතා ඉක්මනින් රස තෘෂ්ණාවේ ඇලී ගැලීයයි චීන තවුනි කතා කරන බෝනික්කු මට අනඟ ඊසර විදිති අතකින් සිලිගෙන මුදල් පසුම්බිය අනෙක් අතින් ඒව පාව බෝව අනඟ කෙලි කෙලවයි කරන ඇවටිලිය මම කෙසේ නම් අතපය හකුලා සිටින්ද හරි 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 මං පරිස්සම් වෙන්න මෙහෙට ගනින් සල්ලි පොකට් උඹ පරිසං වුණාට සල්ලි පරිසං වෙන්නේ නැහැ නේ නෑ දැන් ඔය කියාපුවා ඇහුවම සල්ලි වලට අගුණයි බලන්න තියෙන්නේ මං ගැන මොකටද බය වෙන්නේ ඕ මේ ප්‍රසිද්ධියේම උඹ ගෑනු පෙරේතයයි කියලා කියව ගන්න ඕන නෑනේ ආපෝ උඹ
උඹයි කිවිසෝ ගාතාව කියයි සුන්දර ලලනාවක් කාමරයකට දාලා දොරම කට ඒ කුණියට පල්ලිවට ගුණය මල් ළඟ තියෙනේ උඹ බදාවත් යන්නේ කයි මං උඹත් එක තරහ වෙන්නේ කයි දෙකම නතර වෙනවා මෙහාට ගනින් දිනා සල්ලි පොකට් එක මෙහාට ගනින් මෙහාට ගනින් තාට බල් ඕම් නැති කරගන්න ඕනේ ඈ කවුද කියලා මම අඳුරන්නේ නැහැ. ඇත්තටම අපි අඳුරන්නේ නැහනේ. ඒක නෙමෙයි සර්. ඌ අර සර්ට් එක කාපුද කියලා. ඌ සර්ට් එක කාපු මගේ අනිත් යාළුවා. සර්ගේ කැමරේ පාළු කපන්න. කැමරේ පාළු කපන්න. පුදු කාක් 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 උරක දේන් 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 කුස්සි කපුතෝ. මොකද නා? සිංගප්පූර් කාක් එක් මේ යාළුවා. කවුද ඔය කියන ඔය කැමමේසි පාළු කපන්න අර ස්වැගේ ස්වැගේ ඉස්පන්තිය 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 තියෙනවා මගේ ඇඳුම් බෑග් එක කඩේ ගිහලා ආව විතරයි කැවනන්ට කා පරක්කු වෙයි යාළුවා මේ සිංගප්පූරුවේ හොඳ තර ප්‍රයිස් එළුවෙක් ඩොලර් කීයකට විතර ගන්න පුළුවන්ද? ඩොලර් 50කට විතර. ඩොලර් 50කට විතර. ඩොලර් 100ක් විතර දුන්නොත් මේ තමුසේ සයිස් එකේ කොහේ හිට බැරි වෙයි? ඈ? මං වගේ? ඔව් මොකද මේ දැන්නේ අඩු එකෙක් අපේ නැවේ කුස්තියට වද්දන්නේ නැහැ නේද ජීනා? අනේ නිකන් විල් නොකර ඉන්නද? මොකද නිකන් මාව දන්නේ නැවද කතා කරන්නේ? පවච්චු. යාළුවා මේ තමුසේ චූන් හරි. චීන් හරි. චෑන් හරි. මොකවත් තමන්න බැහැනේ පොරොන්චු වල යන්න. අපි තවසු අඳුරන්නේ නැහැ අපිට තවසු අඳුරගන්න කිසිම මොනාවක්වත් නැහැ ඒ උනාට වස්තර අඳුරනවනේ මේ විජේත විහිළු කරන්න එපා ඇස් නැතු වෙයි ආ මේ පිස්සු අල්ලන්නේ පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න ඕ හරි විජේ කියන්නේ මං තමයි ඒක තමයි කියන්නේ ඉන්න කරේ නගින්න නැතුව මේ ඒ තමුසුට මීට කලින් කොහෙද මාව මුණ ගැහිලා තියෙන්නේ කොහෙද අම්මේ හරි බබා තමයි. ඇයි සර් අපේ මැඩම් හම්බ වෙන්නේ නැත්තේ? අපි දැක්ද වෙටි. ඔය. ඔය. කොහොමද පිස්සුද? මොන මැඩම්? කොහේ ඉන්න අපිට අමුසු අඳුනන්නේ නැහැ. හානේ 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 හානේ. මෙච්චර කන්න බොන්න දෙන චූච්චෑන් අඳුරන්නේ නැහැ කියලා කියතිය? මන් දැන් මෙච්චරලා යොසගෙන හිටියා. කවුවත් මාව අල්ල නැත්තම් මං කඩනවා මේකයි බොතෝ මේ. ඔය නේ. තමයි කොහොමද මට කන්න බන්න දුන්නේ කියලා ඊට කලින් කවදාකවත් මම මේ සිංගප්පූරුවට අඩියවත් ගහලා නැති කොට. ඇවිල්ලා නැහැ සිංගප්පූරුවට. ඇවිල්ලා තියෙනවා නම් තමුසේගේ ඔළු දෙඩියට හෙන ගහන්න. හරි හරි හරි. එහෙමනම් අර ලොකු ගෙදරින් ඉන්නේ සර් නෙමෙයිද? ආ එහෙනම් ඒ ගෙදර සර්ගේ ඔළුවට හෙන ගහන්න. අද නම් මේ මිනිහට ඇත්තටම පිස්සුද කොයි? නැත්තම් Tamanටම සාප කරගනීවි අහෝ. සර් අර මං සයිස් එකේ එළුවෙක් ගැන ඇහුවනේ. ඔව් ඇහුව එළුවෙක් ගැන. ඔයලා දෙන්න බලුවෙ. ඔය තියෙන්නේ. හැබැයි සර් විතර බූරුවෙක් ගේන්න මේ උඹ බඳගෙඩි ඇද්ද. අද බල කිව්ව හොට බරිය. ඕම තමයි හැමදාම. මාව ගුණාට අඳලා hina වෙනවා. ඔව් දෙයනේ. ඔහුමත් අන්තෝතෙක් ඉන්නේ.
Paula alpalak netta tamai. Ah, ikut ini sir. Nih kamu tunjukin kita madu ini aja. Sir, tay, apa madam tay? Sir, kita mesa Paula. Ispanya itu madu. Hei, hari kalau mereka mau ini, kamu punya kayak gani malah madam itu mana Ispanya aja. Ispanya. Hei. Kamu saya enak kota, atau makan di setiap tempat datang daripada bisu jadi ini. Minum. Oh, itu kemarin kata awak memang kata kali apa bijak saja, kak? Yes. Mana pena dan kamu sudah bijak saja orang kali bilang itu ya? Hanya, mak ikut ke kamar kita na, buat marah pula. Sir, dadu ni bagi bayi. Dadu ni bagi bayi. Dadu. Tapur dikai. Tapur, dikai. Oppi dannuwadi Yaad Giya Giya Mata pen umba kiyawwa hama deyak me dinga dinga athule gena paatai inne Anna ekene man kiyuwe dinga dinga thamai athule inne Poddak man hitama ආදියා තියා විදියට මෙතන සිංහ දේනියෝගේ ගල් දෙන මට පුදුමයේ මේයාකම් මගේ නමක් දැනගත්ත කෙනෙක්. දෙවියන්ගේ නාමෙන් පුදුමෙන් විතරක් එපා. ඒක තමයි මෙහි චාරිත්‍රය. නගර කෝවිල්ල වරායට නවත්තාපේ හැටියෙ උන්ගේ පින්සලන වරායට. එතන උන් දැනගන්නවා. නමකෙන් දාවේ නමකවද යන්නේ ඒ තියාපු මිනිස්සු කවුද උන්ගේ නංගන් තෝම්බ ඔක්කොම. ඊට පස්සේ ඇහි පිල්ලන්නවා හරියට කාන්දම් පස්සේ ඉදිකට එනවා වගේ පස්සේ එනවා. Dari wilayah tahunut Singapura itu artinya aman di kalibuter. Ugas kalau aja HP sama ini. Ini mungkin ini sobat ini berani nembak kalau ya. Ini nanti hundurnya hundur kamera kerjakan di dalam. Apa ya? Eh dia. Anda bang baru kehilangan dua hari. Alam Maya Kar Lasten Kumari dua itu berani nggak? Itu kau tuh mi Kumari atau mau ketemu ini? Kumari ada? Kemarin kan saya katakan balang ini. Betul tak? Jangan lupa. Oh, dengar. Mak kau yang tadi tuh pun sudah nak kerja. Kau khawatir cerita lu kau beri apa? Hanya kau tidak pasti kerja. Last sem itu malu ke tiapa? Karena si Hena demi pintu rapa gelap semestinya pak. Mereka terus meyakini bahwa ini mereka lagi dengan okon pilihan belum. Ibu lagi tak berhati hati dengan kita ramat ya. Ibu lagi selalu malu tak kalah lagi. Apa yang malu diri ini sekota? Mabuhay sa biyo tao, liwad lang mo kiyo. Pwede mo. Kuhin ito ba ang mga damandang niligan dito? Oh,
ඇත්තම කියනවා නම් මේ ගෑනු ළමයා කතා කරන්නේ ඔයාට මොනවද මේ ගෑනු ළමයට මාත් එක්ක කතා කරන්න තියෙන්නේ අනික කවද දෙන්නෝදයක් තිබුණේ මේ ගෑනු ළමයා කොහෙද මම මහත්තයා මීට පෙර දැකලා තියෙනවා. ඇයි? මේ Singapore මාව බලන්න එනවා කියලා යතවත් වහකට වත් යනවා. මොනව? මේ Singapore? අද වෙනකන් අදිනු ගහපු මේ Singapore? ඉතියා. මේක පරිසමේ මත. අනිවිදි. අපි අමරතරන් ගියතරද? ආයෙම මගේ දිහායි බල බල ඉරිෂාවයි පුපුර පුපුර යනවා. ඔයා සයිනි ගියතුනි. හරිද මුතල් මගේ නමක් කියන්න. ජිනෝ මේ තුන් පාරේ නතරෙති මට වෙන්නේ එන්නෙන්ද? මොන පාරේ වෙන්නේද? සල්ලි පොකට් එකේ හොන් වැඩිලා ඒකයි ඔය. බාරි ජිනා. වෙසුමුන් වරමින් මොන්න සල්ලි පොකට් එකේ මොන තියාගනි. අර දැන් සිතුන බලන්න පුළුවන් මෙයා ආදරේ මතද එනකන් අපේ සල්ලි පොකට් එකකට දෙකිය. අනේවිදි. ඒක අරපු ගෝරියට. ඔලස්සම් බඩගිනියක්ද? මට
Oh, mama danut kiyanawa man ehema deyak kale nehe kiyala.
ඇයි ළමයෝ මට ගෑණියෙක් ඇත්තෙත් නෑ මට ගෑණියෙක් හිටියෙත් නෑ අනික මම මේ සිංගප්පූරට අඩිය ගහපු මුල්ම වතාව තමයි අද ඉතින් උදේට කෑම කෑවෙත් අපේ නැවෙන් ඊට පස්සේ පොඩි බිමට ගොඩ දින දිනන් ඉතින් ඔයාව හම්බුනේ ඔයා අද ටිකක් වැඩි වෙන්න දීලා නේද? ඒකයි මේ වගේ සීය නැතිවා කියන්නේ. මොකද්ද? මොකද අර නැවක් ගැන කිව්වේ. ළමයෝ නැව වනාහි වානේ තහඩු වලින් සාදන ලද විශාල ගස් ලබු බෑයක් වැනි දෙයකි. ඉස්සර කාලේ මෙය ලියෙන්ද සාදන ලදි. අද තෙල් බලෙන් දුවන නැව් ඉස්සර දිව්වේ හුළං බලෙන්. නැව් වර්ග බොහෝය. බඩු නැව්, තෙල් නැව්, සංචාරක නැව් සහ යුද්ධ නැව් ආදී වශයෙන්. ඒ හැම නැවක්ම ඔය වගේ නැව්යේ. අනේ මේ ඔයාට කොලොප්පන් කෙරුවා. අපි යමු කෑම ගන්න. ළමයෝ ඔයා බලන් ඉන්නේ මං එනකන් නෙමෙයිනේ. වෙන කවුරු හරි එනකන් නේ. ඒ යන්නේ ඔයා මට තවත් තීළු කරන්නේ. ඔයා හදන්නේ මාව අඬවන්න නේද? හොඳයි එහෙනම් ආයිමත් සැරයක් හරියටම මගේ නම කියන්න බලන්න. ඔය තරම්ම ආසද මට කියලා නම කියව ගන්න. එහෙනම් කියන්නම්. විජය වීර මන්ත්‍රී. අපේ තාත්තගේ නම අමරදෝරු පාණි පලියක්කාරගේ ඩේවිඩ් වීර මන්ත්‍රී. මං ඉපදුනේ ශ්‍රී ලංකාවේ. ශ්‍රී ලංකාවේ පළවෙනි රජතුමෝ ඔයා වගේම ඌ දෙපා වෙලා ආපු විජය කියලා හොර දෙතුවේ. ලංකාවේ අන්තිම රජුරු ශ්‍රී වික්‍රම රාජසිංහ දැන් රට පාලනය කරන්නේ. මේ කවුද මේ කවුද ඔයාට මේවා මේ විදිහට කියලා දෙන්නේ? කවුද වෙන කවුද ඔයා මිසක්? කියපො ඔක්කොම හරි ජිනා. උඹට හිතෙන්නේ නැද්ද මේ අර උඹේ නැති වෙච්ච සහෝදරයා කියන්නේ? යකෝ මේ ගෑණියේ. ඔව්. කවුද දන්නේ ලිංගික වර්යාසයක් වුණාද කියලා? ජිනා උඹ පිස්සු කැලින්ද හදන්නේ? වැජිනා මට දැන් නම් බෑ මේ ගෑනු ළමයාගේ ආරාධනාවට පයින් ගහලා එක අඩියක් එහාට තියන්න. ඒ කියන්නේ මේ එහෙම විපර්යාසයක් වුණාද කියලා ප්‍රත්‍යක්ෂවම දැනගන්නකන් යන්න බෑ කියලා. උඹ විතර කුඩු කරන්න හදන්නේ ජිනා. මතක තියාගන්න විජේ, සිංගප්පූරුවෙන් ගෙනියන්න හුඟාක් බඩු භාණ්ඩ තියෙනවා. හරි මම මතක තියාගන්නම්. ඒ වගේම මතක තියාගනින් උඹ අර දොරෙන් එහාට අඩියක් තියන්නේ මතර කටට කියලා. අනේ නිකන් පලයන් බයි යන්න.
මේ කරුණාවන්ත ගෑනු ළමයෙකුගේ ආරාධනාවට පොඩ්ඩක් අවනත වුණා. ඒක කොහොමද මකර කටට යනවා වෙන්නේ? හරි හරි ජිනා. මං දන්නවා. උඹ ඉලිසියාවේ. මම දන්නවා රත්තරන් මම දන්නවා ඔයාමට ගොඩාක් ආදරේ කියලා. ඒ විලයි මම පොඩි සූස්තරයක් නෙකලේ. මේ මට බය හිතුණනි. අර යකා ගිහිල්ලා අපේ උණ්ඩත් එක්ක ඔක්කොම විස්තරේ කියාවේ කියලා. ඈ මං මෙහෙ දවල් කෑමකට නතර වෙච්ච එකයි මං ඔයාට දවුමක් නේ දවුමක් ගෙනත් දුන්නු එකයි. දැන් ඒ ඔක්කොම හරි. අපි යමුගේ ඇතුළට. එතකොට ඔයාගේ යාළුවා ඉන්නේ නැද්ද? ආයි බයි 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 බා. අපෝ එපා කර දොරාරි ඉන්න. එලිපත්තම හිටපුවාද? අනේ පව් අනේ. විජේ ඔයාට පුළුවන් ද මං වෙනින් පොඩි උදව්වක් කරන්න? ඔයා වෙනින් මට කරන්න බැරි දෙයක් තියෙනවද රත්තරන්? එහෙනම් දොලා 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 ගිහිල්ලා अरे अरे ओया गिनाल दुन गाउ मती ना रहे थे ओया ने पुलवान दे तो टेलर शॉप पे एक तारगन दी ला अलूट मोस्टरी के ढा डागने ने वाके मोले दान रो ने ऐले ए आई तक मुझे बात एक बात रूम में वाके खाल पनावा लो लोटे ने दम बड़ा ने गाउ में मोस्टरी माव कर ला ओया एक ऐंदे के ना पार बहर ऐ दिन पट अपे उन द देख कत ए आवत कितन ने मैं के आगे मुगाउ मक देखिए ये नंगो या माते उदाव कर देना नहीं दे එක සැරේට දහස් සැරයක් රත්තරන් අපි අමුරතර ගිය ඇතුළට ඔයා දෙත යන්නකෝ මං අර යකඩ පොඩි බොරුවක් ගහලා ඉන්න जीना मम गोम कमकुमे උඹෑ කිය කියා තමයි උඹට අතනින් මහර බහින්න වෙන්නේ. උඹට වැරදිලා මට අහුවලා තියෙන ගොම් බදින කණුවක්. හා එහෙමද? එහෙනම් මං දුවලා ගිහින් ලණුවක් ගේන්න උඹේ කණුවේ ගැට ගහන්න. නෑ ඕනේ නෑ. මම ත්‍යාගි මල් අරන් එන්නම්. උඹ නැවත ගිහින් ඉර හැරෙන්න කලින් ආපහු ඇවිත් මෙතනම මාව උණ ගෙහියන්න. ඉනා පලයන් පුතා පලයන් හිරුන් කන්දේ වලිග හිර කරගත්ත වඳුරට වෙච්චි වැඩේ තමයි උඹටත් වෙන්නේ එළුවන් කෑම ගියා නම් දැන් ඉතින් කාපන් එළු බෙටි අහෝ නැවගෙන සාගරේ උඹ හබල් උරුවක් අරන් කොයි තරම් දුර යන්නද දෙවිගේ එපා පුතුනේ මුහුදු යන්නට රෑදවාලේ හිතුමතේ ඔරුව යන්නේ මකර කටටයි
එහෙමනම් නෝනා වරුණ මහත්තුරුනි තමුන්නාසයට බාරයි මගේ මිත්‍රයා මං ඉතින් මෙතන හිටියයි කියලා ටකේ ගහලා ගිරවලන්නේ මං යනවා Malu nati udin weten embakana hinda, yalu nati me mang wage lanukana hinda. Yalu nati udin weten embakana hinda, yalu nati me mang wage lanukana hinda. Yalu o, malu o, yalu o, yalu o, malu o, yalu o. Madinga hira karati walakin godalanna kiya gal gediyak namayati Kaulata evitin langi rewulata gini tiyayati Unu hinda bonna beri kiri hinda halanu beri Yaluo maluo yaluo Yaluo maluo yaluo Rahin yanna epa piti passen evit ani piti passen yanna epa poru walakata samapan Atwel benda yanna epa vipatak dutu matin pani etuwat peri netuwat peri deyo dani kumak weni Yaluo maluo yaluo Yaluo maluo Yalu. Ponna yalu. Man kiyanna ko vechcha hariya. Mata den vayasa avurudu wenawa 37. Me dinga kalata ma modakan karala tiyenawa 348,524.35. Ekenuth lokuma gon kama kale ada. Mokadda? ප්‍රසිද්ධ රැස්වීමක් බලන්න ගිය එක. අනේ අම්මපා මුලින්ම දරුවෙක් ලැබෙන්න ගිය ගෑණියෙක් විදින වැඳුම් ගෙයි දුක ඒ ගෑණන්ට මතක තියෙනම් ආයෙත් ඒ ගෑණි දරුවා හදාගන්නේ. ඒ වගේ ඔය රැස්වීම බලලා කතා අහගෙන ඉඳලා ඡන්ද දීපු මිනිස්සුන්ට වෙච්ච හරිය මතක තියෙනම් ආයෙත් ඔය මිනිස්සු රැස්වීම බලන්න යන්නෙත් නෑ. මේ දෙකම මේ ගෑණු මිනිස්සුන්ට අමතක වෙන එකනේ පුදුමයි. මං ඈනුන් අර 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 කතා කරන උන්ගේ කට දිහා බලාගෙන ඉන්නකන් අර මගේ යාළුවා අර මං පාළු කරන මේසට වාඩි වෙන එකන් ඌහිනිම්ම රෙංගලා ගිහින් අර ගිනි බෝම්බේ හොයාගෙන දැන් ඉතින් මට උන් කාලා ඉතුරු වෙච්ච දෙයක් ගැන විතරයි බලාපොරොත්තු තියාගන්න පුළුවන් මොනව කරන්නද මම යනවා ඒකවත් හොයාගෙන හනේ බොලේ පෙම්මාලේ ගොතා ගෙලේ ඔය මල් බල වෙනකන් තමයි මාව අතන හිටෝ පස් ගහලා ඔය සමු ගන්නා දුප්පර මොහොත බලන්න මාව මෙතෙන්ට එක්කාවේ හොඳටම බීලා කෙලින් හිට ගන්නත් දැන් මට වෙලා තියෙන්නේ මූවත් කර තියාගෙන යන්න දැන් හොඳ කෙල්ල වගේ ගිහිල්ලා හොඳ නිින්දක් ගහන්න මම්මේ ගවම ටෙලිෂොප් එකට අරගෙන ගිහිල්ලා අලුත් මොස්තරයකට වෙනස් කරලා ආපහු ඔයාටම ගෙනල්ලා දෙනවා. හැබැයි ඔයාටම හොයාගන්න බැරුව යයි මේක ඒ ගවුමමද කියලා. හරි මං හිතුවා හරි මේක ගවුමක් තරම් ටේලර් සාප්පුවට යනවා.
බඩ පැලනකන් කාලා බීලා පෙරේතයා. මූට මූට කෑම මේසිකක් දැනුන්නේ නැහනේ මගේ අඩුව. හොඳයි පුතෝ හොඳයි. අඹරන්නම් හොඳයි රත්තරන් ලනුවා. නෑ නෑ. ඇහැට ඇහැක් කිව්වා වගේ බලුකමට බලුකමක්. ඔන්න මං ගැන වරදවා තේරුම් ගන්න එපා. යාළුවා නැත්තම් යාළුවාගේ ගෑණි හරි අල්ලගන්න කිව්වලු. ඒක අතකට යාළුවා මොකද යාළුවාගේ ගෑණි මොකද? කාට හිතවත් වුණත් එකයිනේ. කවුද කවුද ඔතන බලාගෙන ඉන්නේ? උඩේ දෙයියෝ දෙයියෝ බලාගෙන ඉන්නවා දෙයියෝ. අනේ අනේ ඇයි දෙයියනේ මේ ඔහෙලා ගැන තඹ දොයිතුවක් විශ්වාස නොකරන මේ මං වගේ මිනිහෙකුට එකම දවසේ මේ තරම්ම වාසනාව ගැන හදෙන් නෑ නිකන් කල්පනා කරලා බලන්න දවල්ට කෑම බීම පෙම්සුව ඒ මදුවට මේ ගවුමු මර කනගාටුයි දෙයියනේ මේ ගවමේ නියම අයිතිකාරිය ඔහෙලා හම්බෙන්න ඇවිල්ලා කන්නලව් කරයි මේක හොයලා දෙන්නයි කියලා ඒත් දැන් කරන්න දෙයක් නෑ දෙයියනේ මේකත් මගේ මේ කියන දේවල් ඔහෙලට තේරෙනවද මට නම් තේරුමක් නෑ මට කොලේ වහලා දවල්ට කාපු හැටි වෙන්න ඇති ඔය කියවන්නේ දැන් අම්බලමක් වගේ බඩ පිරලා කියවනවා කියවපක් කියවපක් මේ තරම් අඩු වියදමකින් මේ තරම් සන්තෝෂ වෙච්ච දවසක් මට මගේ මුළු ජීවිත කාලෙටම මතකද මේ ගෑණි කියන්න පටන් ගත්තේ නැතයි මම මේ ගවුම මගේ පවුලකින් හොරකම් කළා එයාට තෑගි ගිරල්ලා දුන්න මොකද්ද විස්තරය හැබැයි මට තේරුණා මීතරේ මොකද්ද වැරදි පැත්තකට කරකැවිලා ආවෙරයි කියලා එතන ඉඳලා යා ඒක කියනවා මම මේක කියනවා මම මේක කියනවා එයා ඒක කියනවා මට ඉවසILLක් නෑ මුගේ වලිකෙන් ඇදලා ගන්නකම් අනේ මම දැක්කේ නෑ ඒක හිටපන් තමාව දෙන්නකම් අදම තුච්ච කසල වසල චපලයක් උඹට ඔව් සිකේ රෝහියා වංකයා දුෂ්ටයා කෛරාටිකයා පාපිස්තයා හවයි වර නැ මේ හපන් ගල්ලිප්ප ගල් මූසලයා පල්හොරා මූකලම් බස රෙදි හොරා මේ තියෙන්නේ නියම නම රෙදි හොරා හරි මට තේරෙනවා මේ ගවුම මම දන්නවා ගවුම කාගෙද කියලා මම දන්නවා දන්නවනේ ඉතින් ගිහින් දෙනවකෝ නිකන් අපරාධ මට බඳින්න නැතිව නෑ ඊට කලින් මම දැනගන්න ඕනේ උඹ මටත් හොරා තනියම ගිහින් දවල්ට කන්න තරම් මොකද්ද මං උඹට කරපු වැරද්ද මං එහෙම වැරදි කරන මිනිහ නෙවෙයිනේ මොකද යාළුවා ඒ කතාවේ තේරුම ඇයි මේ මං තනියම කොහේ ගියම් තමුසෙට තියෙන රුදාව මොකද්ද පේනවද එක මග ගිය යාළුවගෙන් අහන අමන ප්‍රශ්නෙක හැටි යාළුවා මට තේරෙන්නේ තමුසේ මොන එකට මගේ ඇඟට කඩම් පයින්නවද කියලා ඒක එහෙමද එහෙම නැත්නම් තමුසේ ඉල්ලන්නේ මගෙන් අත පුරෝල කනේ පාරක්ද යාළුවා මේ උනේ යාළුවා
manusia ඉස්සෙල්ලාම තවත් මිනිස්සෙක් මුණ ගැහුනම එයාට කතා කරන්නේ හලෝ කියලා තමන්ගේ නම එහෙම හඳුන්වලා දීලා නේ ඔව් ඉස්සෙල්ලාම හම්බුනහම නම් එහෙම තමයි ඉතින් තමසට එහෙම කියන්න නමක්වත් නැහැ මාව දන්නේ නැහැ මගේ නම දන්නේ නැහැ ඒක මේ ඒක කොලොප්පමත්ද එහෙම නැත්නම් කුලප්පුවක්ද හරි දැන් ඔය තමුසෙ කියන්නේ මම තමුසෙ අඳුරනවා තමුසෙත් මාව අඳුරනවා එහෙම නැත්නම් මොන වෙන කෙංගෙඩියක්ද බං මම මෙච්චර වෙලා මේ කියවන්නේ ඉතින් ඒක යාළුවා ඉතින් ඒක එහෙමනම් ඒක ඉස්සල්ලාම දැනගන්න ඕනේ මමනේ එහෙමනම් ඉතින් දැන්වත් දැනගන්න ඕක මොකද්ද මං කවුද කියලා යාළුවා මේ යාළුවා මට තේරෙනවා ඔය මොකටද එන්න හදන්නේ කියලා මේ ජාතිය කට්ටිය අපේ රටේ තියෙනවා ඉස්සෙල්ලා මනුස්සයෙක් අලුත් සමාජයකට පිවිසුනාම ආගන්තුක සත්කාරයක්වත් දන්නේ නැති දැන් ඔයගොල්ලෝ හදන්නේ ආව රවට්ට ගන්න සුද්ධෝදනලා අපේ රටේ තියෙන ඔහොම කට්ටිය යන්න සමාජ දූෂකයෝ ඔයගොල්ලෝ මේ සිංගප්පූර් සමාජයෙන් පිටවන් කරනවා ෂිපේ උඹට කොයි තරම් පැටිද කියනවනම් ඈ උඹේ පස්සෙන් එන වලිගෙ උඹට මතක නැහැ නේ ඒක මට පේනවා තමුසේ වලිගෙ පාගගෙන විදිය කතා කරන්නේ ඈ යන්න යන්න මේ මොකද බම් මේ උඹ අර මේ ගෑනිගෙන් කුරකම් කරගෙන ලොරිකට ගිහින් දීපු ගාම ආපහු ගෙනාවේ ඒකේ පයි කිව්වද බම්බුල මට මට කොයින්දෝ ගෑණියේ ඈ ඒ තමුසේගේ ගෑණියෙන්ද මම මේ ගවුමක් හොරකම් කරගෙන ආවා කියන්නේ ඒ කියන්නේ උඹ ඔය ගවුමත් තරම් ගෙයින් එළියට බහිනකොට මාව හම්බුන්නේ නැහැ කියලාද යාළුවානේ ඈ යාළුවානේ තමුසේ හිතන්නේ මම තමුසේ වගේම නපුංසකෙක් කියලා මම ගෑනු නඳුන් ඇඳගෙන පාරේ නටන්නේ හිතුවේ නැහැ ඒ වුණාට දැන් හිතෙනවා ඒ දැන් එහෙම හිතනවා ඔව් හිතනවා ඒක එපෙම දැන් හිතනවලු ඒක බලන් ඉන්න හොඳ නෑ නෑ අලු ඒ ඕක ලෙඩ ඕක විශේෂඥ වෛද්‍යවරයෙකුට පෙන්නලා වෛද්‍ය සාකච්ඡා අරයින්නේ නේ ඔව් දැන් බලන් ඉන්න හොඳ නෑ මේ ළඟ ඇති නේ ඔව් ගිලා ඒක අරයින්නේ මොකද හොඳ නෑ නේ දාස්නි දෙන්නුනේ නෑ නේ කියලා යාළුවා මේ මං ගිහිල්ලා උඹේ ගෑණිගෙම සහතිකේ අරගෙන එන්නම්. එතකොට බලගන්නේ පරාවරල්ලකක්. පරාවරල්ල කරගිලා උඹට. මට බෙල්ලට වැටෙන හැටි. එතකොට අර අපිනුදි කාපුවා. මට නුදි කාපුරු මම කරන්න වෙයි. අන්න ඒක නෙවෙයි නෑ යාළුවා. යාළුවා මේ පොඩා හොගේ මම කරේ. සමාවයි ප්‍රශ්නයක් තියෙනවා. අපේ සාත්තම්මගේ විශ්වමරුව. මේ ඒක හරි කෙලියක් නෙමෙයි බලන්න බලන්න මාව ගුණාට අඳන්නේ හදන ඒ කවුද ඒ අනේ රත්න මට සාංක විශේෂයක් මතක නැතුණානේ ඔයාලට කියන්නේ මොකද්ද ඔයා ටේලර් ෂොප් එකට යන ගමන් මෙන්න මේ මාළෙත් අරගෙන ගිහිල්ලා අර ඔයාගේ යාළු රත්නම් බඩු සාප්පකාරයට දීලා කියන්න ඕනේ මොකද්ද ආව ඕක මකවන්න කියලා හානි මගේ හිතේ තියෙන දේ මෙයා දන්නවා හරියට හරි මකවලා මොකද කරන්නේ
I think makapwa mukut koranda makaputan mukut itu ini. Nih, uya kian deh. Tawar terang awun sehat dal. Memale alut muter ikan ada anda kian. Mama gila kian ron. Hari hari. Eka mam boma santoseng baragan. Oya dannawada oy male mokadda kiyala? Aa meka ne. Moku mannu danne. Meka rattharan. Oyata matakada? Oya mata oy male genalla dunne hati. Ha? Ma. Oya genuna nidagane innakota එයාගේ බෙල්ලෙන් හොරාට ගලවගෙන සිකේ මොකද මේ දුරවන්න පටන් ගන්නේ මට පිස්සුද මං කවදද ඒක හොරයිමද ඔයාට මේගේ දෙයනි මෙහෙම කතියක් හරි හරි හොදෙන්න ඔයා ඔක ගිහින් තව කාට හරි දෙන්න හරි ඉතින් පොඩ්ඩක් ඉන්නකෝ තාම මං හරියට මේක බැලුවේවත් නැන්නේ පොඩ්ඩක් ඉන්නකෝ hari hari nenang, me emal pun nenang me, egar. Itu betul me, kau ni mangar, orang tu gelar dulu, rastrang walalu. Oya amat walalu gina dulu, eka wad. Enang uya wena kata hari dila. Enang oya mato udaw karadena neda me udaw ne aw ekasareta dahasarayak ne ratra vijay oyata puluwan da mangoliyen ta chuti udawak karadenna kiyanna balanna mokadde chuti udaw kiyala mate paun dekak vithara bara chuti karabu kuttamak hadawala denna Ayo, ega sulu adak ne. Ko denno ko paundek. Ratram paundek ko yaata barak kevigi, man dennan hedun kuliye. Chi, eka hari ne. Hedun kuliye magen. Paundek o yaage. Isi me velaye magalan ko inda ratram paun. Me deng nae neel tiene velao ko denduko oya ada hari amutui wenada wage nimei mokadda ada mage tiene wenada nathi amutta oya mata wenadata katha karanne si me war pusi Ei, ada nanti? Muka. Si, mevar pusi. Si, mevar pusi. Enamai janda terang gitu. Aku,
ප්‍රසිද්ධ වෙන්නේ සිය විකිනීමයි. මේ දැන් මේ මොහොතේ මේ ගෞමයි මාලේ ප්‍රසිද්ධ වෙන්නේ සිය විකුණනු ලැබේ. මේ අනගේ අවස්ථාව පැහැර නොහරින්න. තියන ලංසුව. ලංසුව හරි ගියෝ ගෞමයි මාලේ සමග සුරූපී ලලනාව. හොඳයි. හොඳයි අපි ආයෙත් එනවා. අපි ඔයාලන්ට කල්පනා කරන්ද තව වෙලාවක් දෙනවා. අපි ආයෙත් එනවා. විජේ විජේ අපස්සෝ හරන් විජේ ගමනේ යා වම දකුණ වම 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 දකුණ වම වම මේ මේ කෙහෙම වම හැම වෙලාවෙම යන්න හදන්නේ දකුණ විජේ මල් මාලයේ විසිකරන් ඔය පැත්තට නෙමෙයි නේද අනිත් පැත්තට අනිත් පැත්තට එතකොට කවුරු හරි මාව හොයාගෙන වත් හිතයි මම ගියේ ඒ පැත්තට කියලා වම දකුණ වම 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 දකුණ වම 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 ඔබ කියාවි මෝඩ ගෑනි මං මෝඩ ගෑනි මං මදන ඇතුන් නෙළුම් හුයෙන් මදන ඇතුන් නෙළුම් හුයෙන් බැඳ ගන්නද මං දුවන මුවන් දැකලන්නද නෙළුම් පලා මං එහෙම කළොත් ඔබ කියාවි මෝඩ ගෑනි මං මෝඩ ගෑනි මං ඔබ කියාවි මෝඩ ගෑනි මං මෝඩ ගෑනි මං මදේ ලගින තාරාවන් ආවන්නද මං ඌරු දලින් මුණ ගජ මුතු අරගන්නද මං සපල හිමිට කිරිය හනේ රැවටෙන්නද මං එහෙම කළොත් ඔබ කියාවි මෝඩ ගෑනි මං මෝඩ ගෑනි මං කොහොමද දැන්වත් හිත හදාගත්තද අනේ මටම ලැජ්ජයි මේවට පාරේ බහලා ඇවිදින්න මිනිස්සු දැනගත්තොත් මොන නවනින් ගිරාවක්ද ඒත් මගේ දේවල් හොරෙන් අරන් ඇවිත් සල්ලාන ගෑනුකට දෙන මිනිහෙක් එක්ක මං කොහොම දීර්ඝ කණ්ඩද මේ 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 කෑ ගහන්න එපා ගෑණියෙකුට නම්බු ආරක්ෂා කරගන්න බැරි ඔන්න ඔය කෙහෙල්ම සෙම්බු කටින්දනේ මං කිව්වනේ ඔහෙගේ අතටම අල්ලලා දෙන්නම් කියලා ඉතින් එන්න මෙහෙන් මේ දැන් මෙතන හිටියනි හොඳටම බීගෙන ඔහෙගේ ගවුමත් කිහිලි ගහගෙන මේ තියෙන්නේ මේ තියෙන්නේ අර ගෑණි මිනිහගේ කරේ දාපු මල් මාලේ දැන්වත් විශ්වාසද මේ
මිනිහා යන්න ඇත්තේ හරි මේ පැත්තට ඕන්න අපිට මේ අඩිපාර දිගේම යන්න ඕනේ යන්න ඕනේ මිනිහා එනවා හැබැයි ගවුමනම් අතේ නැහැ ටේලර් සාප්පුවට දීලාද කොහෙද දෙයියනේ මං කොහොමද මිලිලැජ්ජාවේ ඔය ගැන කටක් ඇරලා අහන්නේ මිනිහුගේ ඇඟට කඩන් පයින් ඇති ගෑණියෙකුට උගන්වන්න ඕනද එහෙමනම් ඉතින් වැලහින්නට පවුරු ගන්න හැටිත් කියලා දෙන්නේ මේ අතෙන්ට වෙලා බලාගෙන ඉමු කොහටද රින්ගන්නේ කියලා අපි මොනතරම් මෝඩ වාහෙලාද මිනිහෙකුට උදව් කරන එක උතුම් පුරුද්දක් කියලා කවුරු කියදුනද මන් දන්නේ නැහැ මහා එපා කරපු පුරුද්දක් ඒ මේ සිංගප්පූරු කාඩෝ වැඩ දෙන ජීවත් වෙන්නේ වෙනදාම් කරලා ගත්ත මිනිහායි වික්‍රමිනියයි දෙන්නම හීනෙන් හැදී හීනෙකට කොන්ට්‍රැක්ට් දෙන්න ඔයලටත් ඕන නම් සල්ලිත් එක වැඩි බාර දෙන්න මට කිසි දෙයකට බය නැහැ සල්ලි නැත්නම් ඇතර බිස්නස් එකක් නැහැ හැබැයි ඔයගල මට සල්ලි දුන්නට පස්සේ ඒ සල්ලි වලට මොකද උනේ කියලා අහන එකත් ඔයලගේ බිස්නස් එක නෙමෙයි ඔන්න ඔක තමයි මට සිද්ධ වෙච්ච දේ මම මේ බැංකුවකට රැප් වෙලා යාළුවෙකුට ණයක් කරන් දුන්නු බිස්නස් නෑ සල්ලිද යාළුවා නැතිඳ අහන්නේ කෙනෙක් අන්තිමේ බැංකුව නඩු දාන්න දෙනවා කියලා ලියුමක් අරගෙන අපේ සාප්පුවේ පොළුව දුවගෙන ආවා මමයි පිනයි දෙන රැස්වීම බල බල හිටපු තැන මං ගියා ඉපෙනින් අපව වෙන්නම් කියලා ඉඳන් අන්තිමේ බැංකුවේ මිනිසුන්ට පින් සෙන්ඩු වෙලා යාන්තම් නඩු දාන එක නතර කරගත්තා කොටස් වශයෙන් ණය ගන්න මම්ම බාරගත්තා ඕන ඔය විදිහට හොඳ සුන්දර දවසක් විනාශ වෙලා ගියා. දොරට හරි කෑම හදාගෙන මග බලාගෙන වෙන කොහෙ ගියාද දන්නේ නැහැ. මං දන්නේ මගේ බිරිඳගේ ගවුම මොරකම් කරපු එක මටම පරිසම් දුන්නාද මං දන්නේ. කොහොමද ඒව ඇහෙනකොට මොනවද හිතෙන්නේ? ඉතින් ඒවා කටින් කියන්නේ කොහොමද? ජඩ විදියට මාව කසාදලා බන්දලා දීලා තිනින් ජඩ මිනිහෙකුටනේ. හොඳට ඇහුණා නේද? ඕනවට වඩා ඇහුණා. තව අහගන්න ඕනද? අනේ නෑ ඇහුණට කමන්නේ. ලොරිට දැක්කහම මගේ හිතේ තියෙන දුක හිරුදුඩු පිනිබිඳු සේදුරු වෙලා ආවා. යන්න. ආයි බොම් මහත්මයා. හරිම නරක වෙලාවක් නේ. හරිම නරක වෙලාවක් නේ. ඇත්තටම හරිම නරක වෙලාවක්. මම බොහොම කනගාටු වෙනවා උඹව රස්ති අද කරන්න වෙච්ච එක. ඔව් අවංක උඹට කනගාටු වෙන්න බැරි නම් උඹේ ආත්මය කුණු වෙලා. නරක ජනා වැඩ කරපුවාම ඒවට පොලිත් එක්ක ආපහු වන්දි ගෙවන්න වෙන විදිය දැන්වත් දැනගන්නවා. ඉතින් බැංකුවක ගනුදෙනු කරනකොට පොලිය ගෙවන්න නැතුව කොහොමද? මේ ඔයගේ කේල් මල් බැංකුවක් ගැන නෙමෙයි මේ මම කතා කරන්නේ. මේ කතා කරන්නේ ලෝක බැංකුව ගැන. ඔහේ දැනගන්නවා. ඔහේගේ දහං ගැටවලට මම හැමදාම අහු වෙන්නේ නැති විත්තිය. මට තේරෙන්නේ නැහැ ඔයා මොනවා ගැනද මේ කතා කරන්නේ කියලා. දන්නේම නැහැ චෙච්චි බබා. ලොකු ඇයිගේ වැඩ චූටි බබා දන්නේ නැහැ නේද බබෝ. පොඩකින් පිනාන එක තෝරුම් කරලා දෙනකන් පොඩ ගන්නවා ඔය කුණු අත් දෙක අහකට අන්නේ අන්නේම තමයි කරගෙන ඕනේ හරි මොකක් ගැනද මේ කතා වෙන්නේ අනේ ඇත්තට මගේම දැනගන්නනේ හදන්නේ ඇත්තටම මම දන්නේ නැහැ ඇත්තටම නම් දන්නවා ඒ උනාට නොදන්නවා වගේ හිටපන් මගේ කපටි රජ්ජුරෝ මොනවා ගැනද මේ කතා කරන්නේ ගවුමක් හා මේ ගගා ගවුමක් ගවුමක් ඔව් මේ ඇඟේ දාන ගවුමක් ඇඟේ දාන ගවුම මොකද මහත්මයා වෙවුලන්නේ මම වෙවුලන්නේ ඒක තමයි මේ නම් සිංගප්පූරුවට ඒ තරම් සීතල කාලෙත් නෙමෙයි ඒ උනාට කියන දේවල් අහනකොට නිකන් වෙවුලනවා වගේ නේද මොනවද මේ අහන්නේ අහන්නේ මට කොලේ වහලා දවල්ට කාපු හැටි ඔය අහන්නේ පවුනේ කෑම ටික දිරවන කල්මින් වහන්න ඉනා උඹ කට හපන් කණ්ඩ තියෙන කට උඹ කිව්වට වහගෙන බෑනේ මං අන්න දැක්කද මට කියන්න එපයි කියලා ඇහැක් ගැහුවා ඈ කට මම මොකටද තිනාට ඇහෙන් කතා කරන්නේ මේ දැන් අතටම වුණානේ හැක් ගහනවා දැන් කියනව නැහැලු කිව්වට විශ්වාස කරන්න රත්තරන් මම පිනාට ඇහෙන් කතා කළේ නැහැ මම පිනාට ඇස් ගහුවේ නැහැ අනේ ඔය ඇස් ගහිල්ලේ තමයි හැම දෙයක්ම දුර දිග යන්නේ සහතික ඇත්ත එන්න ඒ උනාට මෙයා අර බලන් ඉන්න ගෑනු ළමයාත් නම් ඇහෙක් ගහුවේ නැහැ අර ඉන්නේ කවුද අර ඉන්නේ
Ini dengan apa yang menit? Apa ada? Taylor support. Mang mau hidup enak nang kau badu? Mana badu ada? Kau ma? Mana kau ma de? Dey ini memat nawan ini na. Ayo ayo, me. Mang kian yang dihidu ayat me selalu mak keran me dari nang. Me selalu mau ayat ugan ngelawa dak me. Mata ulug ninda bed dey ini. Airat terang, ulang ini dari terang tuh gendera hitar gani. Oya te gendera pada karyo karadra karno. Rat terang, eka teke tiyan wad. Tiyan, medang mang ngelo na gederin. Jodha minia. Oya, kata da meh kata karan. Jodha minia. Nandan, oya, kawa daot, matum ni vidri kata karlan he. Ei, seka hitu na da. Seka hitan da mang wata waradak karlan he. Ina mama ayta rakkino jodha minia. Oya tuh dia tuh hitam itu kandung udah nenek rastrang. Oh ne, tempat suami kurus yang cari teh orang apaan tuh kata mana happy. Ina, apa kata bahkan petakan hitam? Ina rastrang, kandung. Dayangi nami, mulai kunu adik ini, lantai kamar. Hari, dawai temannya tuh kapuh itu pendepang putar, randa pala pendepang. Mukar, ini malit, dahgi nih, biga tu mode ini terus rangga papu itu pendepang putar. Hari, kerja lah. Ambapal, umbe nona pal. Makin ini ya, umbe. Ini para boru di urla mau maragan dah dengar meme ini ya. Neka wagi willy sange nanti gajabin nak cari kini ada. Nih dan dingga kerkaling ubah hiti nanti honda terma biagan. Gawu mukut kehili gahagan. Nih mal beli dagan. Oh, baki we mau. Adunan nih nhelu. Singapura itu adiye kehui tada lu. Baki we nanti. Mat, ayi boru. Mat pisu deh. Nih meja kerja pisu. Mang boru asli meti lah bank kote giye giye. Apo itu nama ni lada hari ini pin sendu ella, mami antang gidere anda apa bicara hari ratran? Tahu kiapa ratran? Orang mang andeh itu thay keragatta. Ini tuh mau dingga hitu ya nene? Muka tuh mau hitan itu tiap dingga? Me boru andeh kenu anin da pulu angkel. Ah, ini mending boleh mata. Anak lagi? Mata keran dek nene aja. Biswaswan teh alu ekhati teman seru ma dewal meyat teh kekiuwa. Ada buru ambok meyat teh kiuwa? Kiki baik, keparat. Ya teh kekiu apa? Ayat umat teh kekiu ni kahari neng? Ya agem mahaga ni. Mana ada ratran? Me bisu buru ayat teh kiuwe? Ani ya. Mana pernah dikerlak yang ratran? Ah, sebab mak ni kating pun dengan orang ni dah ada ni. Ekter me deh yang pal mama dah ni neng kisi deh. Me, umbe wesmu na galamila. Umbe dan ni ne, me a dan no. Man seru makiela tien ne lunu embul letu. Lunu embul? Oh. Koya ke cutting mamaran na bayi na, dengwa seru gan no. Matak kenti ke dering gawu mak korak anggar agan dia tu. Mage ke dering gawu mak korak anggar? Kau de. Anna dekka de mata kiyanne pai kela aaya ehak gewa me umbe gaumak neme umba hariyata aandek wage ne pal lissanne meyaage gaumak mage pina umba kata wahana patthakala hitawan kiyanne rattharan mata pehadiliwa kiyanne mokadda me ena man aayithara kiyannada ow gedarin gaumak antardahana vela Gedirin gaumak antar dahana bela. Kau ru kena doya sekhitan. Gatmi niara pulang untuk utare dend. Kau ru kela wat hitan bayi. Eh hitan bayi. Gatmi niya ge nama Vijay. Vijay. Si. Hari kurma daknek. Kau doya kene Vijay? Kau deh ting oya misro. Mam? Oh, we mama tamai? How the ogata mama ellu? Me mama. Mama, oh. Eka thawa tika ekathu karala kiyenawa nan
මෙයා ඒ ගවුම අරගෙන ගිහිල්ලා මෙන්න ගවුම අර ලොරිට කියන අම්මන්ඩිට තෑගි දුන්නා. කොකාගේ සුදු පෙන්නේ ඉගිලෙන කොටලු ඒ උනාට මූණන් ඉගිලෙන කොකෙක් නෙමෙයි ඕක ඉතින් කණ්ඩම ගණ්ඩා කියලා දුන්න එකක් නෙමෙයිනේ නිකන් අතමාරුවට වගේ දුන්නා මිස මං දන්නවා දැන් හැම එකක්ම මාරු වෙලා විත්තිය කෑව නේද පිදුරු ඔයා දැකලා තියෙනවද ඔයාගේ කමිස කලිසම් මම මේ වෙලපිරිමින්ට අතමාරුවට දෙන ගෑණියෙකුට ඇඳුමක් අතමාරුවට දෙන්නේ ගෑණියෙක් විතරයි. මං හොඳින් කියන්නම් ගවුම අපව ගේනවා හොඳයි. ඔය තරම් අවිශ්වාස නම් මං ඒක කොහෙද මේ දන් දෙනාලා දෙන්න? ඒක ඒ කොහෙගේ කැමැත්තක්. හැබැයි ගවුම නැතුව මේ ගෙදර පස් පැගිල සම්පූර්ණයෙන්ම තහනම්. මම යනවා. ඉතින් මම දෙන්න බෑ මෙහාට එන්නකෝ. මේ දැන් ඉතින් මේ හොරාව මං ඔයාගේ අතටම අල්ලලා දුන්නනේ හොරා හොර ගෙඩියා ඉතින් ඔයා මට දෙන්න තෑග්ග මොකද්ද මෙයා ඔයාගේ ගෙදරනොත් ගවුමක් හොරකම් කරගෙන ආපු දවසක මට කියන්නකෝ එදාට මං බලා ගන්නම් මීට වඩා හොඳට ඒක නම් සිද්ධ වෙන්නේ නැහැ කවදාවත් මොකද මේ නැති කරගන්න කැමති જાතිය බඩු අපේ එක කරන්නේ නැහැ මරු ගෑණී මිනිහයි. තකට තක හෙනම ගහපන්. ආදර්ශය. මිතුරගේ බිරිඳට කේලම් කීමෙන් එකවර සතුරන් දෙදෙනෙකු බිහිවේ. දැන් ඉතින් මං තාමත් මෙතන ඉන්න එකේ තේරුමක් නැහැනේ. ආය නොකිය ගෑයි කියලා තරහ වෙන්නේ මොකටද? නේ? බලක්කම් පලයලා. බලක්කම් පලයලා. බලේ හිතුවද මට යන්න තැනක් නැහැයි කියලා? ගොරිටයි ගෙදර දොර මට කවදාකවත් වෙන්නේ නැහැ. එයාගේ දොර මට ඇරලා ඉතියි. එයා දොරවහනේ මං ගියතුන්ට ගියාට පස්සේ මට පුළුවන් එයාත් එක්ක මේ හැම දෙයක්ම කතා කරගන්න. මටත් වැඩිය මගේ හිත අඳුරන්නේ ලොරිට. යන්න සිසි මේවර පූසි කවුද මාව හොයන්නේ කිනා? පණටත් වැඩි ඔයාට ආදරය කරන්නේ කවුද? අන්න එයා. විජි මගේ රත්තරන්. මගේ ඔක්කොම එළි වෙලා පොඩක් ඉන්නකෝ පොඩක් ඉන්නකෝ මං ඇයි ආවේ කියලා වට මං තේරුම් කරලා දෙන්නම්කෝ ඔයාටත් ඇයි මං දන්නව ඔයා ආවේ මොකටද කියලා ලොරිටා මං අර වාට කනක් දුන්නු ගවුම ඔව් ඒක අපේ අම්මන්ට අහුවෙලා දෙයියනේ නේ ලොරිටා ඔයා ඔයා මයිට තරහ නැහැ නේද මං ඒ ගවුම ආපහු වරන් ගිහලා අපේ අම්මන්ට ගත්තට දුන්නොත් පිස්සුද ළමයෝ ගවුම එපා ඔයා මුත් මට ඇති ලොරිටා සීසි මෙහෙවර පූසි ඔරිට මං ඔයා දිහා බලාගෙන ඉන්නකොට මං මගේ ආදරණීය බිරිඳව කොයි තරම් පිළිකුල් කරනවද මං හින්දායිත කරදර කරගන්න එපා බබෝ ලොරිටා ඔරිට කොයි නම් ඒ ගවම දෙන්නකෝ මං අර අම්මන්ඩික මූණට දමන ගහලා ඉන්න යන්නේ ඇයි රත්තරන් දැන් පැය භාගකට කලින් මං ඒක වට දුන්නේ ටේලර් ෂොප් එකට ගෙනියන්න කියලා මට දුන්නා එයි මගේ රත්තරන් මාලෙත් දුන්නේ මෝස්තරේ වෙනස් කරගන්න කියලා ලොරිටා ඔයා මට දුන්නා
Sali pokat tak di lemah mukara katte monataran laku gong kamak. Gubaya mak gane gihlat martina henggila ini guha hoya gane baru kian. Martina gane nambayak ne. Bayi mak sali pokat tak kegan. Dina mewelar koi loke henggila. Gihila mangi pember suami purusha. ආදරෙන් පිළිගන්න ඕනි. Nona,
නෝනා මට කතා කරන්න දෙන්නේ නැහැ වගේ. මම මේ නෝනාට මොකක් හරි කරදරයක් කළාද? එහෙම නැත්නම් බලහත්කාරකමක් වගේ දෙයක් කළාද? තාමත් මගේ කටින් දැනගන්නේ හදන්නේ. ඔහෙනම් ඔහෙනම් විලි සංගේ නැති පිරිමි පපේ. මේ නෝනා අහලා තියෙනවද මේ මේ කටු බැල්ලියෝ ගැන? මං මං අහලා තියෙනවා වල් බල්ලෝ ගැන. නෑ මං කිව්වේ මේ දන්න නොදන්න මිනිහට තන නොතන නොබල කෑ ගහන ගෑනුන්ට මේ අපේ රටේ නම් කියන්නේ කටු බැල්ලියෝ කියලා. තව තව එක මොහොතක් මං ඔයගේ නින්දා පාතමින් ඉන්නේ. තිත මේ තක ජීවත් වෙනදී හොඳයි මං මැරිලා යන්නේ ඒක. ඉතින් ඉතින් මැරෙනවා කො? මගේ මොකෝ? දිග කන්ද බැරි නම් ගෙදර ගිහිල්ලා කනවා වහ. මේක මේ සිංගප්පූරු ගෑනුන්ගේ චාරිත්‍රය වෙන්නේ. පාරේ නැමෙන සුළු දෙස් දෙවුල් තියෙන්නේ. වාචාල ගෑනු. වාචාල ගෑනු. දෙස් දෙවුල්. මට තව ගුණ ගොත දෙන්න ඕනේ. මම කතා දෙන්න. මම නිකන් හද වෙනවා. මම නිකන් හද වෙනවා. නිකන් හද වෙනවා. මම නිකන් හද පිටකසාද වෙනවා. ඔව්. ඔය ඔය බැඳ පිළිමේ මම නම් මම මෙලහට ඔයගේ එකසරට 10 සැරයක් පිටකසාද වෙනවා. ඔය පිරිමියද දැන් ටිකකට ඉස්සර කියවන්නේ මගේ ගවමක් හොරකම් කළේ නැහැ කියලා. ඔය හොරකම් කරපු ගවම ආපහු අරගෙන ආවිලා තියෙන්නේ. රෙදි හොරා. අත ගෑනියි අවරන් කතාවේ තේරුම. මගේ බල්ලා හොරකම් කරන්නේ මෙයාගේ පාන් කඩේ. මේක දුන්නේ මේ වැඩගත් ඕන කෙනෙක් මොස්තරේ මාරු කරන් එන්නේ නැයි කියලා. මිනිනි මෙයා බලපල්ලකු. කටින් තෝ කතා කරන්නේ. ඔය හිතේ මොකෙන් කියලාද? මේ දැන් එන්නේ කියලා මම තාතර පණිඩයක් කරනවා. තාත්තට එන්නේ කියලා. තාත්තට එන්නේ කියලා ඔහිගේ අවලංගද ඔක්කොම එනිකරම් කරනවා. ලී ලී මගේ තාත්තා ඉක්මනට පණිඩය කරපන්. කියාපන් හරිදයක් කියලා. කොහොම ඉක්මනට හොයාගෙන වරින්. මම නම් හිතලා ගෑනියෝ ඔහෙට පිස්සු. මං මොන අවලංගඩක්ද ඔහෙට කලේ? මගේ ඉනේ වස්ත්‍ර හොරකම් කරගෙන යනවා. මගේ කන කර අතෝ දහම් වෙනවා. කාගේද? ඔහෙගේම ගෑණිගේ. ඔරකට කොහෙද ගෙනියන්නේ? සල්ලාල ගෑනුන් ගාවට. ආපෝ. ඔය කුණු හරප ගලින්න පුළුවන් බෙහෙතක් ඔහෙට බයිද මට කියාදෙන්න. මොකද රාවණ රජුණන්ගේ ආච්චි ගැන දන්න තරම්වත් මම ඔහේ ගැන දන්නේ නෑද? මට කොලොප්පන් කළාට අපේ තාත්තගෙන් බේරෙන්න බැරි වෙයි ගොයියෝ. දන්නවට අපේ තාත්තගේ ඇති විතරක්. ඉස්සර තරම් හය හත්තිය නැහැ. ඒ වුණාට උස්සන් යන්න තියෙන බර වැඩි. හතිය පුතේ හතිය. හොඳයි. The first question. පළවෙනි ප්‍රශ්නේ. ඇයි රත්තරන් දුවේ මේ තරම් හදිස්සියෙන් ඉන්නේ කියලා පණිවිඩයක් එව්වේ? මම දැනගත්තා. මම දැන්නා ඉත තියලා මුට්ටිය බිඳගෙන හිටියේ. ගෑනු උඹල හිතන් ඉන්නේ ස්වාම පුරුෂයෙක් කියන මිනිහා බලු කුක්ෙක් වගේ ඉන්න ඕනේ කියලාද? මිනිහෙකුට ගෑණිය බඳනකොට දෑවැද්දක් කියලා එකක් දෙනවා තමයි. ඒක හරියට මේ කරත්තට ගොනේ බඳනකොට පුන්නක්කු ටිකක් දීලා සන්තෝෂ කරනවා වගේ වැඩක්. ගෑනු උඹල ඒක අමතක කරනවා. අනික පිරිමි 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 උඹලගේ අතේ වැරදි නැතුවම නෙවේ. ගෙදර ගෑණියෙක් ඉන්නකොට කරන මගුලක් ඒ ගෑණිට අහු නොවෙන්න කරන්න පිරිමි උඹලා දන්නේ නැහෙනේ. ගෑණිතුණක් ඉවසීමේ සීමාවක් තියනවා කියලා අපිට හිතන්නේ. හොඳයි කියපන්. කාගේ අතෙන්ද අද මුට්ටිය බෙදුනේ? කෙටි කෙටි කෙටිෙන් කියපලා දිග් ගහන්න නම් යන්න එපා. මගේ අතෙන් අබවල් තියෙන උපරද්දක් නැහැ තාත්තේ. ඉන්න මට මේක මොකක්ද මේ ගෙදර ඉන්න මාව දැවන එකයි යන්න ඕනේ ගෙදර. මොකද්ද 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 පළහිලා වුණා? මෙයා මට සලකන්නේ කුණු මාළු කෑල්ලකට වගේ. මෙයා මෙයා කවුද මෙයා? කවුද ඉතින්
තාත්තා වෙල දුන්න හොර පූ සමිත මං හිතුවා හරි ගැදර දොරේ දබරයක් කී වතාවක් කියලා කී වතාවක් කියලා දෙන්න දෙන්නගේ වැඩි කියාගෙන මගේ ළඟට දුවගෙන එන පුරුද්ද අත්හරින්න කියලා මං කොහමද පුරුද්දක් අරින්නේ ගැදර ඉන්න මිනිහට ඒක ඇත පුරුද්දක් අරින්න බැරි කොට මං ඔබට සිය දහස් වාරයක් කියලා තිනෝ මිනිහ කරන දේවල් ගැන ඔත්තු බලන්න එපා යන එන තැන් හාරවුසන්න එපා කියලා මුකුත් නෙමෙයි අර අතන ගෙදර ජවුසමත් එක්ක නාඩ ගන්නට නෝ මං ඒකට දොස් පවරන්නේ ඔබට ඒ කියන්නේ ඒ ගෑණි ඔබට වැඩිය දක්ෂයි කියන එකනේ අනික උඹ ඔහොම කන්දොස් පියාක් වුණොත් ඒ ගෑණි ඒ මිනිහට බහ වැටෙන එක අහන්න දෙයක් නැහැ ඒ මදිවට කටගොන්නකුත් දීගෙන නැච්චික් විතර ආ එයා බොනේක නවත්තලා ඔබට අයිතියක් නැහැ බද බත් බලගේ අම්මා වගේම දඩබ්බරයි බලගේ අම්මා තාපා මට ওই විදියට නහයට ලනුව දාන්න ඒවා කොහෙද වාත් එක නේද බත කොච්චර සුයි සුයි කිරිගෙන්නත් අම්බලා ඉන්නේ කියලා මේ තමන්ගේ ස්වයං පුරුෂයාක් ඔය හරි සාදකට යන්නේ කහරි ආ ගෙදර තියාලෝ ගෙන කන්න බොන්න දෙන එක හරි නවත්තන්න ගෑනු උඹට යුතුය කමක් නැහැ Boundary line, mine, kadal, ekka adiyak lagata warin balanna, ekka adiyak lagata warin balanna, obata hula deemi dakiranne, hula deemi, pa, duwa, duwa, duwe, mama duwe katta, duwa, කියලා මුගටියා මට උඹව අපා කන්න කිරිකිතයි ඒ දැනගෙන මම උඹව සම්බෝධ කරනවා දැන් නම් මටත් බයයි ඌගාවට කිච්චු වෙන්නේ මේ නාකි මගේ අන්තිම දවස් ටික තුවාල වලට බේත් අත දින්ද වෙන්නේ විනාඩි ගන්නකට ඉස්සරින් අපූර්වට හිටපු මිනිහා මං නම් දැකලා නැහැ මං නම් දැකලා නැහැ මිනිහෙක් මේ තරම් ඉක්මනට මැරෙනවා මුකාට කිට්ටෙන්න බය දැන් ඉතින් මොකද කරන්න තියෙන්නේ දැන් ඉතින් කරන්න තියෙන්නේ හරි හන්දින දොස්තර මහත්තයාවත් අඬන් ඉන්නේ ඒකත් දොස්තරද බලු දොස්තරද ගෑණියෙකුට මිනිහෙකු පිස්සුවට වන්න පුළුවන් කියන කතාවෙත් ඇත්තක් තියෙනවා. දැන් මට තියෙන පණේ පැය කියලා දුල කිලා අපේ නැවට සිංග ගන්න එකයි. අපේ මේ අර නාකි හොතම්බුව ආයෙම තරක් මාව හොයාගෙන ආවොත් මේ කවුරුත් කියන්නේ නැහැ නේද මං ගිහ කොයි පැත්තටද කියලා. අනේ කියන්න බහුනේ. එහෙනම් ආයි බං කිව්වා. විශ්වාස කරන්න මේ වගේ මුස්පෙන්තු දවසක් ගැන නම් මමගේ ජීවිත කාලෙටම මතකයක් නැහැ. මෙච්චර අගේට කරගෙන ගිය මගේ රහස් වැඩපිළිවෙල මගේම යාළුවා එළදරව් කරපු එකනේ මට ඉවස ගන්න බැරි. දේවාලේ කපුවා දෙයියංගදී හොරකම් කළා වගේ. කණ්ඩ දීපු අත අපා කපු අවලං සුනකය. අපි මෙච්චර කල් යාළුවෝ කියලා කිරිපොලා තින්නේ විසකෝර සර්පයි. විසකෝර සර්පයි. Thank you.
dosen ledu balla, ibu renaka, indah lah mage tatan deka hiri beti lah, balla agan indah lah mage miaskin deka telia tak bila, antime de, ledu gember lah dosen renaka kota, dosen leda bila, erik keno, amatu baru kota, buru olu akai kelalu, ande usas nedari kota, yakad hadwat tak akai kelalu. Ani mandan naya kata itu erum muka duit kira. Hei, kata emu ada pasai mata itu na. Dosen kene penuh itu mesam bas kene kena na meter ada honda kira. Kau ni dosen mahatya. Ani dosen mahatyo. Guru mini kau ke gata gata enna dua. Ati kupule kau ke penna penna enna ko. Penna penna enna ko. Enna. Ah. Muka duit lakukan he. Lede kiri. Distiak rahilade. Inaabak kebilade, jalan bintika roga lakshan, emang tangan ini di mata alas jati bagai tienno. Ega net dana ganda tamai ini dosen mahatyo, dosen mahatya mam mehat wadam megena. Aami, baiven nepa, mam perunduin vali dagan balagan, lokun nih magi dastu gana balagan, tuh nih dan kirunane. Dosen mahatyo, podak balan na ardi, podak balan nih dia, minyak ke, balan balan terus. Hasilnya mau tuh ini aja. Mang jiwat telah jiwat mandawan aku ke mulu jiwit itu mana mati mila. Kau ke jiwit ini mereka mage jiwit. Baru pulang mau husma kan negatif nawatat. Hari itu silu mas sahana darah kapal minus husma kan negatif nawatat na andu aku lagi. Ani teki ada lori ta. Dekat ni ada kau milih pula mata kata kerpet. Jadi koi gani tuh mata mana. Ane jiwi ini mukadme jiwi teteru mukadme jiwi teteru. Doktor, tanyaan kiono, tanyaan kiono. Miniha kiono, miniha hari ma awasna wan teklu. Ane dosen mahatyo. Podak kata kala galu ana. Balamu prasnya dekat ahala. Ah, kau di mana dia? Halo. Ah, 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 Balamu prasnya dekat kalau periksa kerana, kalau balik. Ilan daria, mata atau kian tuna kat atau nokiuwa, mukadde dokter, mama dokter ay kian doone atte, kunci prasnya. Wine bana kota bunyi. Sudu pate kenda, ratu pate kenda. Bambu takkan lagi. Sudu pate kenda. Boleh kita hari. Boleh hari. Hiti hati. Doktor. Hiti hati lede tada itu. Boleh kita hari. Ay doktor, maging ngahan nanti. Ama kana cake kah pate de, emtang nil pate de kira. Mama malu karena kota pihang itu piting karena ada mama kukul mas karena kota waral piting karena ada kira. Ane dosen bahagia dan nang lede tater lagi karena ada ini. Mungkin ramu sani bukan karena beri nang. Oh ya ini nih tuh pasti ada karena puluam dia tak kira. Nanti dosen bahagia. Untuk belawa itu mang evil lagi ini. Balamu tahu prasnya dekat apa lah? Ilandari itu danin wadah, asmikan kahan wakahan wadah. Mokadu mam pokrisik kila hitu wadah, as kahan. Tawa eka prasnya, maadilin. Maadilin. Danin wadah nikang, badat guru-guru gahan wadah. Badanin? Badat. Mundata badat beri celah wadah nang, kisimu sabdiya kehenin. Hadai, ara inne, ara. Karena nanti lombu hotambu agak dua hadapu kaya makan ngeberu,
badagin inna kottu nan doctor hane mage bada kata dekama guru guru gana mabu e uttare nan kisima asadharanayak mata penne ne anika rat doctor mokak doctor leda samadhi hari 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 rat Rata hondata ninda yanawa. Rata hondata ninda ne kiyanne endata goda unahama hondata nitimata gatiya denewa. Ow, naya turus gehu pudathran amma pa mata hondata ninda yanawa. Ani oyage gom prashna walatai oyetai wenada hannath ekane pudune. Kenada hannath ekane pudune. Lokun naha. Onna oy widhata katha karana kota nan tikak vithara pravesam wenno ona. Dostara mahatthaya. Dostara mahatthaya. Kalin kiyapuwa baluhama dannam katha karanne. Bohong sih nona tina wagene, eh bela ada tamang ke gang ke pisu beli kiwan, kau mama, oh batamai, apa pisu balik kan dihapakan dengan ned, bang, meten tina henda ke pusat ke mata mei bang opo kalo pulang, ah hebat, oh opo keren, oh ini di mata pulang opo keren, oh ya kohomo de, dia wale de yang rataran pisu le hora kanker lah pohu satu nikir, opo keren, oh ya, ah tata balik opo kesale kau pehati, ambil kontra terang yang wajah timah di galam ya pohu satu pehati, opo keren, tapi dia boleh terang, dan ini kau kau dan kau punya mata pisu ikan lagi pohu awalang kata warga na pohu ke kote tu edar kano wajah kewama mati sama mandi. Naraka di sumana deka, sumana deka, deka, masya, masya mang uhe wadana wa ice pit jekan nahaya widala pomolinga hala, lukune, enam puluhan tarang mana teh wahani karaage meda warga nena nursing home kita, dokter, mam mensuki kai kar kai arang enna, dokter mahat kere berke neminya poda, Metan ke wilayah ini, raya unang ada pasti wat, kau lu hari dorak hari neta, metan ke wilayah ini. Olu kale hitabu bamaru
නාය විදපි ඉදි මෙනතුරු නාය විදපි ඉදි මෙනතුරු මගේ මිතුරු මේ වනතුරු නැත තව මතුදුවේ යාළුවෝ වෙන මට තියෙන පුංචි දර්ශනයක් ඒක තමයි මගේ යාළුවාගේ යාළුවා මගේ යාළුවා මගේ යාළුවාගේ හතුර මගේ හතුර මගේ යාළුවා තාමර රෝස මල් යහනාවේ සැතපෙන හැටි ඔය ගල් ගුහාවෙන් යාළුවා බේර ගන්න නම් දොරට දඩපු කරන්න ඕනේ ඔහෙලා ගෙනුත් දෙතුන් දෙනෙක් ආවොත් වැඩේ හුඟක්ම ලේසි. වෙච්ච හරි ඔන්න දන්නවනේ. මට ඕනේ මෙන්න මේ මිනිහාව. මේ මිනිහාව අර එහා පැත්තේ නවත්තලා තියෙන කාර් එක දාගන්න. මේ අත පයක් ටිකක් තුවාල උනාට ගණන් නොගන්න කවුරු හරි නනගෙන. එන්නේ. එයා තර්ජනේ ගර්ජනේ කළාට අර්ථ මේක කරනවා කියවට තුප්පටම අයින් කරන්න එපා. හරි? එහෙනම් එන කට්ටිය එකතු වෙලා මිනිහා උස්සගෙන එන්න මං ඉන්නම් කාලෙක කට්ටියක් එනවා වගේ එන්න මං ඉන්නම් කාලෙක උස්සගෙන එන්න රත්යතු කාරෝ විජේ වැඩ කරන් තල්ලව නේද? දැන් මිනි මරනෝ! කිබුලා කතත් මම්මරටත් පයින්නවගෙනේ. මං එනවා විජේ. ඔමඩියක් ඉදපන්. මේකද මහලොකු සිංගප්පූරුව මහා දවාලේ මගේ යාළුව මංකොල කණු වලට පේන්නේ නැද්ද? අධිරාජ්‍යවාදී පිට්පොට් කාරයෝ. හතරපේ මහත්තයා නැත්තම් මං ඒත් නැත්තම් මං. අනේ මේ කවුරු කවන්නේ ඔහේ මා බේර ගන්න නම් ඔහේ දෙවියේ. ගුටි කාපු තරමක මහත මූට මාව අඳුර ගන්නත් බෑ. මං එනවා විජේ. ගහපන් ඔය මෙහා පැත්තේ ඉන්න එක ඇසුනද එළියට එන්න. මම්ම බලා ගන්න අනිත්‍යව. ගහපන් මේකට. හරි වැඩකාරයෙක් වගේ කියනවා බඩගිනි බඩගිනි කියලා මේකා කියනවා නයිටකම කියලා මේකා කියනවා නයිකවන්නේ කොහොමද කියලා මේකා කියනවා පුංචි නමුත් ඉකිලෙනම
හොඳ වෙලාවට හොඳ වෙලාවට යාන්තම් කඩාපාතුනි දෙවියෙක් ඔය කඩාපාතුනි නැත්නම් අද ඉර බහින්න තිබ්බේ මගේ බඩ උඩි මම උඹට කිව්වනේ මේකේ හැටි ඔයන්ගේ ඇති දැන් ඉතින් වරෙන් නැවට යන්න නැවට යන්න මං මොකද ඇත්තටේ කතාවේ තේරුම ඇයි මේකේ මිනු බහින්නද කල්පනාව Yalo mang hitan mo hari wera dia wabu diking hoi wera dia wabu dia me wumai kumar bahan debab yalo wai mar kumar peng katakan leh turante ane ate mai wai mage kulu paga mitre neme me ane me wumai mugu tahan na tohi tama ate mai yalo mage wai kara wai kara me kara ne mage yalo kna me lahakara dua la wai ane me mama tawa dulu dak kumbe yalo kna me ito kara man nawati ane tani satu tuidi satu tuidi Oi kian nete de, ette, ඔහොම තමයි යාලු තමයි ආයිබන් ජන දැන් උඹට යන්න පුළුවන් හොඳයි ආයිබන් ඉතින් මං හිතුවේ නෑ උඹ මෙහෙම වෙන් වෙලා යන්න ඒත් ඉතින් උඹේ කැමැත්ත දෙවියන් වහන්සේ කැමැත්ත වේවි මේ මං නැවට දුවල ගිහිල්ලා උඹේ බෑග් එකයි පොකට් එකයි දෙකම ගේන්න කොහෙවත් යන්න එපා ඔහොම හිටපන් මේ මේ උඹ කියාපු විදිහටම පොකට් එකේ සල්ලි එහෙම පරිස්සම් වෙලා ඇති කොහෙවත් යන්න එපා ඔහොම හිටපන් මං ඒක කියනවා හොඳයි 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 ආ කැමැති විදියක් කැමැති විදියක් Kamu tuh dia, kita pun teram manis pala dawasak nih nih bagi, wis mulai jana ke dawasak. Sya, mana baru dia nada mage lagna pala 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 gana potteri, ada tamai pala mini mata mata mama dana gati, mama, mama nih nih kia, pala mini mata wate, ada pisu dostara pisu mama dia mata pisu gila kiu, pala mini mata wate lorita mawe elieta dala dora wehu, dem. Palingnya mata awet, ada kau tuh nanan tuh nanya kik mage mitra itu, anda minyak diwa muka tuh bagi kui sali pocket dek orang yang nanya mana kita nih, mereka lok bina cipta istirin dawasa indah mau, dan mau muka dekat, dan orlo so karakono anik petet, netang heta mau nawa di kila kau tuh dan, honda bela, mage lori tebalan deh, yang Lolita Sisi mehewar pusi. Ah. Mang kiwa ni ay mat mau goyagan indo nai kil. Matoya noda ka inna ba. Eh? ආදරණීය බිරිඳ දිහා බලාගෙන ඉන්න බැරිය. මට එයා දිහා බලාගෙන ඉන්න බෑ. මට දැන් ඔයාව තිත්තයි. එහෙනම් ඉතින් ඔයාව තිත්ත වෙන්න මට මොනව හරි දාලා බේතක්වත් දෙන්න. Koi na indala, soda ekak bonda.
මට ඔයාමට උගන්වලා තියෙන්නේ පෙපර්මින්ට් දාලා සෝඩා බොන්නනේ. පෙපර්මින්ට්? පෙපර්මින්ට් ආයේ දෙක දෑ බබා. ඒවා දිය වෙලා ගිහින්. එනම්ම යන්නද? යන්න. මම කොහේ කියලා යන්නේ? කොහේ කියලා යන්නද? හැයි. ගෙදර යන්න. ඔය කියන්නේ ඇත්තටමද? ඇත්තටමයි. ඔන්න නම් යනවා. යන්න. ඔන්න එහෙනම් ඇත්තටම යනවා. යන්න තමයි කිව්වේ. මට ගෙදර යන්න බෑ. Gedara yanne ne, mang gedara yanne ne. Gedara yanne ne, mang gedara yanne ne. Paya odawa ganna ba mage. Piyo langinma benda dama dibe. Paya odawa ganna ba mage. Piyo langinma benda dama dibe. Chiramani riya haraluwak methe. Tire karu yanne ne kapi, ne tire karu yanne ne kapi. Igila yanna ei beri, igila yanna ei beri, igila yanna ei beri mage tarao. Igila yanna ei beri mage tarao. Udu e dor her dem mama, asati ubhati ki ma. Gedara yanne ne, mang gedara yanne ne. Gedara yanne ne, mang gedara yanne ne. Diya thina ei tarawa, igili palakal tarawa. Diya thina ei tarawa, igili palakal tarawa. Diya thina ei tarawa. Kal tarawa, ye bina ei tarawa. Dili pal kal tarawa. සිද්ධ වෙච්ච දේ කියනවා සිද්ධ වෙන දේ කියනවා සිද්ධ වෙන්න යන දේ කියනවා මම මේ සිංගප්පූරුට ආවෙ මොන තරම් බලාපොරොත්තු තොගයක් හිතේ තියාගෙන එක හැම දෙයක්ම සිද්ධ වුණේ බලාපොරොත්තු නොවෙච්ච විදිහටම. අනික මොකද්ද මම මේ අනුන්ගේ ගව මොකුයි මාළුකුයි හොරකම් කරගෙන නටන නාඩගම්ක තේරු. හොරකම් කිරීම කැත වැඩක්.
අදින්නාදාන වේරම නී සික්කාපතං සමාදියාමි. අපි හොඳ සිංහල බෞද්ධයෝ. සිංගප්පූරුට ආවයි කියලා එව්ව අමතක කරන්න හොඳ නැහැ. ඔව්. ඔව්. මන්දන. මන්දන මේ ගෞමි අයිතිකාරින් අන්න අර ගෙදර. මම දැන් යනවා එහා. නීලා. මේ ගෞම අපෝ යට බාර දෙනවා. බාර දීලා කියනවා. අනේ මැඩම් මට සමා වෙන්න. මම දන්නවා හරියලා මගේ ඇඟට කඩාගෙන පැන්නේ මේ ගෞමයි මාළේනේ සාවිත්‍ය බව. මම ඒක නැවත බාර දෙනවා. මේක බාර ගන්න. එතකොට යා. Thank you කියයි. මේ සිද්ධ වෙච්ච දේ කියනවා. සිද්ධ වෙන්න දේ කියනවා. සිද්ධ වෙන්න යන දේ කියනවා. නෑ. සිද්ධ නොවුණු දේ කියනවා. අත බලාගෙන කියනවා. මුණ බලාගෙන කියනවා. මෙකී නොකී කොයි දෙයක් බලාගෙන කියනවා. කිරිගහට ඇන්න වගේ කියනවා. ගලේ කෙටුවා වගේ කියනවා. දේව භාෂිතින්, ඍෂි භාෂිතින්. අද හරියන හැටි, හෙට හරියන හැටි. අද වරදින හැටි, හෙට වරදින හැටි. අපිට අනින හැටි, අපිට ඇනෙන හැටි. කවුරු ආවත් කියනවා. කවුරු නැවත් කියනවා. කණේ ඇඟිලි ගහගන්න කියනවා. මට පොරොන්දු වෙන්න ඊට පස්සේ මගේ දේවල් හොරකම් කරන්නේ නැහැයි කියලා. ආව මම එක සැරේට දහස් සැරයක් වුණත් පොරොන්දු වෙන්නම්. ඊට පස්සේ අර ලොරිටගේ ගුහවටත් රිංගන්නේ නැහැයි කියලා මට පොරොන්දු වෙන්න. පොරොන්දු වෙන්න පුළුවන් ඉතින් ඒත් එහෙම පොරොන්දු නැහැ කියලා ඔයාට ඇති සිතේ මොකද්ද? ඔයා දන්නේ. ඒකෙන් මගේ හිත කොයිතරම් රිදෙනවද? අවදීනේ. මේ පිස්සු ගෑනිට කවුද වද දෙනවා? යන්නේ නැ නේදයි? නෑ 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 යන්නේ නෑ. ඔයා කොයි තරම් හොඳද? මට හිතෙනවා මං අද තමයි කසාද බැන්දේ කියලා. ඒ තරම් මගේ හිතට සහනයක් දැනෙනවා. මං දන්නවා ඔයා මේ ඔක්කොම සෙල්ලම් නටන්නේ ඇයි කියලා. අපිට බබෙක් නැති හන්දා. කෙලිය ඒ පාර. මොකද්ද? මොකුත් නෑ. මං දන්නවා අර ගෑණි ඔයව කොහමද රවට්ට ගන්න කියලා. ඔය ගෑන්ට මේ ඉන්න බැරි වෙන්න තාත්තට කියන හොඳ වැඩක් කරන්නම්කෝ. විජේ අපි මේ ඉඳපස්සේ රණ්ඩු වෙන්නේ නැතු වෙමු හොඳේ. සිද්ධ වෙච්ච දේ කියනවා. සිද්ධ වෙන දේ කියනවා. විජේ සාත්‍රකාරී අනේ අපි ආල බලමු අපිට බබෙක් ලැබෙයිද කියලා. වඳින්ද ගිය දේවාලේ ඉහි කඩන් වැටෙන් බයන්නේ. නැති උණ බඩුවක් ගැන අහනවා. ඒක ලැබෙනවා කියන්නේ දැනටමත් බාගට ලැබීගෙන එනවා. ස්වාමියාට අපලයි. ස්ත්‍රී ග්‍රහය නීච වෙලා. ගේතර අවුල් ලැබුණා ඉතින් හරිනම් හරි කියන්න නැත්නම් අත ගන්න අහකට. හරි කිව්වේ ඔක්කොම හරි තව කියන්න. පඳුරු තියලා ඉතිරි ටික අහගන්න. විජේ පඳුරු මං ඔව් සඳ හිරු ගුරු සිකුරු ආසි හේර පොරව බූරු හිතේ තියෙන බලාපොරොත්තු පණ ඇති දෙයක් ගැන පණට පණ වගේ හිටියොත් පණ ඇති දේවල් එකක් නෙමෙයි 10ක් වුණත් ලබා ගන්න පුළුවන්. බලන්නකෝ දොස්තර මහත්තයෝ මොනවා කරලා දරුණානේ ලෙඩාව කාර් එකට දාගන්න. දැන් ඉතින් මොකද කරන්න ඕනේ? කිසි දෙයකට බය වෙන්න එපා. මං දෙන්නම් මෙන්න මේ ඉන්ජෙක්ෂන් එක. මේකෙන් පුළුවන් කුලප්පු වෙච්ච මී හරකෙක් වුණත් දිමවන්න. දොස්තර මහත්තයෝ ඇස් පෙනීම හොඳයි නේද? කියන්න තරම් වරදක් නෑ. පොඩ්ඩක් බලන්න අර දිහා. එතන ඉන්නේ මගේ දුවයි බෑනයි නේද? මට පේන්නේ ලෙඩේස් මොලේලා වගේ. එහෙම තමයි මගේ වැඩ.
Mage duwe. Tati. Mage lattara duwe. Tati. Dan hata sanipada. O tati dan hondata owa sanipai. Pite vite. Tati ævilla, tati ævilla. Santosa. Mage putte. Tati. Mage ara nati vecha gavumai maale mata apahu genath dunnani. Santosa. Santosa. Ita passe mage dewal horakan karanne ne ai kiyalath mata porondu una. Santosa mage duwe. Tati. Ara gæni tamai miyange oluwa aun karanne. Oya gæni te me inda beri wenna honda wedak karanna one. Tiyanda watinna oya gæniwa. Minissunta maruduwana pola pissu attana. Me dan gihin oya gænta yasa paadama ugannanda one. Etakota lokunna mage gaastuwa. Dostara mahathyo kisi deekata baya wenna epa. Enda yanna maath ekka lede thiyena dana man pennanna. Pije. Me
ප්‍රමාණකමක් නම් තියෙනව නේද? ඇත්තමයි මම කණ්ණාඩියෙන් බැලුවහමත් මට වෙලා ගන්න තේන්නේ මේ විදිහටමයි. මාතේ මාතේ තරහ නැත්තම් මාතේ නම කියනවා. අර තරහ ලොකු උදව්වක් කරාට පස්සේ මම මගේ නමનો කියලා නේ තමයි ගුණ මම කමක් නෑ යාළුවා. මගේ නම විජේ. මම විජේ වීර මන්ත්‍රී. විජේ කියන්නේ මමයි. ඇත්තම කියනවා මම විජේ. මම ලංකාවේ. ගම ගාලේ. මගේ සංගමනේ ගාලේ. ගාලේ කොහෙද? ගාලේ ගාලේ කොටුව තියෙනවා නේද? කොටුව තියෙනවා. කොටුව තල්ල කොටුව. ගල් කොටුවේ නම් අහන්න අහලා තියෙන මොනනේ මේ අමරදෝරු පාණ්ඩි පරිහක්කාරගේ ඩේවිඩ් දීරමන්ති කියලා කෙනෙක්. ඔව්. ඔව්. ඒ අපේ තාත්තා. මගේ තාත්තගේ පුතා උනේ? නෑ නෑ මගේම තාත්තගේ පුතා මම. අනේ අනේ දෙයියනේ මොකද මේ ගෑණි අපේ පවුලට කරපු අපරාධේ? මොකද්ද? මොකද්ද වගේ උහෙට කරපු අපරාධේ මම? ඇයි පේන්නද මේ කරලා තියෙන අපරාධක මහද? විජේ රත්තරන් ඔයාට මොකද උනේ රත්තරන්? මට මුකුත් වෙලා නෑ. එහෙනම් එන්නවත් දෙන්නේ කියලා. ඇයි? හිතුවද එක නෝට්ටුව දෙක කරනවා වගේ? එක මිනිහා දෙන්න කරන මැෂින් එකක් අපේ ගෙදර තියෙනවා නේ. ඔයකනම් සාමහන් තෝරගේ කරපු අපරාධෙට නිශ්ශබ්ද වෙනු මෙතන් පටන් තමුන් සියලු දෙනාම සිටින්නේ විනිශ්චය ශාලාවක බවත් ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමයට අනුව එහි විනිසුරු පදවි සඳහා මා විසින් මාවම තෝරා පත් කරගන්නාලද බවත් ගාම්භීරතා පූර්වක නිවේදනය කරන වග සියලු දෙනාම වයසන්ත ආසයෙන් යුතු දැනගත යුතුයි. විනිසුරුතුමනි, විජය නමින් පෙනී සිටින දෙදෙනෙකු නිසා අහිංසක බිරිඳ හැඬු කඳුලේ තමන්ගේ බරවත් ඔසවාගෙන යන්න බැරි මහලු පියෙකුට තවත් බර. පෙම්වතියකට ඔරොත්තු නොදෙන අන්දමේ ගැටලුවක්. යාළුවෙකුට හොඳ කෑම වේලක් නොලැබීමේ ගින්දරක්. විනිසුරුතුමනි, වෙස්මුණුකාරින් දෙදෙනෙකු නිසා මුළු මහත් සමාජ තන්ත්‍රයම මුළු මහත් පාලන තන්ත්‍රයම එකම අවුල් ජාලාවක් බවට පත් වෙලා ස්වාමිනි. කෝ සාක්ෂිකාරය? පියා විනිසුරුතුමනි, පිස්සු බල්ලෙක් වගේ මාව හපා කන්න හැදුවා. මගේ ඇට කටු පුටි කරනවා කිව්වා. මාව මහලු මඩමකට දානවා කිව්වා. කවුද එහෙම කිව්වේ? කවුද ඉති මේ? ඔය ඉන්න දෙන්නගෙන් එක්කෙනෙක්. හරියටම කවුද කියලා හැඳින්ගන්න පුළුවන්ද? විනිසුරුතුමනි, ඒක හරියට කිරි ටිකකට කිරි ටිකක් එකතු කරලා අර එකතු කරපු කිරි ටික හඳුන ගන්න කියනවා වගේ ප්‍රශ්නයක් නේ. තමාට තර්ජනය කළ බවට සාක්ෂි තියෙනවද? පිස්සු වැටිච්ච වෙලාවේ කන්නන් ආපු දොස්තර මහත්තයා නම් ඉන්නවා. කොහොම බලන්න? ඩොක්ටර්? දොස්තරේ? දොස්තරේ? මගේ ජීවිතේ පවා පරදුවට තියලයි මං මේ ලෙඩට ප්‍රතිකාර කරන්න ගියේ. දැන් තේරුණා? හැඳින ගන්න පුළුවන්ද හරියටම කාටද ප්‍රතිකාර කළේ කියලා?
කවදාවත් හොඳ වෛද්‍යවරයෙක් හැටියට මම ලෙඩාව හඳුනගන්න උත්සාහ කරන්නේ නැහැ. මොකද එතකොට මට ලෙඩේ හඳුනගන්න බැරි වෙනවා. අනික මේ ඉන්න දෙන්නගෙන් එක්කෙනෙක් අනිත් එක්කිනා මගේ ප්‍රතිකාර වලින් සුවය ලැබපු කෙනෙක්ද? මගේ දාස්තුව ගෙවුවට පස්සේ ඉතින් මට ඒ දෙන්නව පැහැදිලිව මේ මෙම් වශයෙන් අඳුරගන්න කිසිම අවශ්‍යතාවක් නැහැ. නිතර මට හිතෙන මේ අදාළ නැහැ. හොඳයි. අපි බලමු බිරිඳට කතා කරමු. බිරිඳ. මගේ ඉනේ වස්ත්‍ර හොරකම් කරගෙන යනවා. මගේ කන කර අතුරු දහම් වෙනවා. ගෙදර කිසිම දෙයක් ආරක්ෂා කරලා තියාගන්න බැහැ මගේ සැමියාගේ. ඉරිදක් හැටියට තමුන්ගේ පතිවෘතාව ආරක්ෂා වෙලා තියෙනවා කියලා තමුන්ට විශ්වාසද? එහෙම දෙයක්. එහෙම දෙයක්වත් මට ආරක්ෂා කරලා තියාගන්න බැහැ මගේ සැමියාගේ. ප්‍රශ්නේ ඉන්නේ ඉන්නම බරද? දැන් තමුන්ගේ ස්වාමියා මෙතන ඉන්නවා නම් හැඳින ගන්න පුළුවන්. කොහොමද හඳුනන්නේ? හොඳ බිරිඳකට පුළුවන් සුවඳින් තමුන්ගේ ස්වාමි පුරුෂයාව හැඳින ගන්න. මට කවදාවත් එයාගේ සුවඳ දැනිලා නැහැ. විස්කි බ්‍රෑන්ඩි වල ගඳ මිස. මං කිව්වේ ප්‍රශ්නේ එන්නේ ඉන්නම බරද? හොඳයි. මේ වෙස්මාරුව නිසා පීඩා විඳින තවත් පක්ෂයක් ඉන්නවද? එහෙමයි ස්වාමිනි. අපේ මේ සිංගප්පූරු සමාජයේ මුදුන්මල් කඩක් බඳු වූ ලොරීටා නම් කාන්තා රත්නය. හොඳයි. තමාර සිදු අභග්‍ය කුමක්ද? මගේ ගෞමකුයි මාලකුයි අතුරු දහන් වුණා. අතුරු දහන් වුණු ගෞමකුයි මාලකුයි නක්. තමා හිතනවද ඒ සිදුවීම් දෙකෙත් මේ දෙදෙනා අතර සම්බන්ධයක් තියෙනවා කියලා? ඔව්. මේ දෙන්නගෙන් එක්කෙනෙක් මට ඒ ගෞමයි මාලේ ගෙනත් දුන්න මගේ ආදරවන්තයා. අනික් එක්කෙනා මගෙන් පිනට කාලා ඒ දෙකත් හොරාට අරගෙන පැනලා ගියේ එක්කෙන. හොඳයි. ගෙනත් දුන්නේ කවුද? හොරකම් කළේ කවුද කියලා හරියටම හැඳින ගන්න පුළුවන්ද? ඔව්. දෙන්නම අපේ ගෙදර එක දවසේ ආවනම් මට පුළුවන් අඳුර ගන්න. එහෙමනම් එහෙමනම් විනිසුරු ඉදිරියේ තියෙන ඉතා බැරෑරුම් ප්‍රශ්නය. තමාගේ නම් විජය. තාත්තගේ නම් ඩේවිඩ් වීරමන්ත්‍රි. තමයි පුතුනේ ශ්‍රී ලංකාවේ. හොඳයි. එතකොට තමාගේ නම් තමා. හරිය නොදන්නවාගෙන මම වහන්නේ. විනිශ්චය ශාලාවකදී විනීත රජාගේ ලෙස තමාට මම තරයම අවවාද කරනවා. මට මේ ප්‍රශ්නේ निराකරණය කරගන්න නම් අවංකවත් පැහැදිලිවත් නිවැරදිවත් පිළිතුරු අවශ්‍යයි. හොඳයි. තමාගේ නම විජේ. මම ඒක කිව්වා. තාත්තා වීරමන්ත්‍රි කෙනෙක්. මම හිතන්නේ මම ඒකත් කිව්වා. තමා සිංහල. මම ඒකත් කිව්වා. හොඳයි. හොඳයි. එතකොට තමා මොනවද නොකින්? මම ඒකත් කිව්වා. මට ඒක හරියට මතක නැහැ. හොඳයි. අපි එහෙමනම් තව ටිකක් දුරට යමු. තමාට කියන්න පුළුවන්ද මතක ඇති තරමේ ඉත ඈත අතීතයේ කිසියම් සිදුවීමක්? ඈත අතීතයේ කිසියම් සිදුවීමක්. ඔව්. මට මතකයි මම පුංචි කාලේ අපේ තාත්තයි ආච්චි අම්මයි එක්ක ගියා නුවර පෙරහැර බලන්න. එතනදී අලි කුලප් වුණා. මාව අල්ලගෙන හිටිය අපේ ආච්චි අම්මා මිනිස්සු කලබල වෙලා හෙලී දුවන්න පටන් ගත්තම ආච්චි අම්මගේ අතින් මාව අතෑරුවා. මාව මහා සෙනග මැද අතරමං වුණා. කවුද නන්න අඳුරන මිනිහෙක් මාව අල්ලගෙන ගෙනිච්චා කරවල වාඩියකට. කාලාන්තරයක් ඒ මිනිහෙක් කරවල වාඩිය මාව තියන් ඉඳලා තමයි මාව මේ සිංගප්පූරුට ගෙනත් දැම්මේ. දෙයියනේ කදී විස්මයාර්ථයේ ලකුණද මෙන්න සම්පූර්ණ තාන.
හොඳයි. තමාට වයස කීයක් ඇද්ද තමා ඔය කියන සිදුවීම වෙනකොට? මම හිතන්නේ මගේ වැටිච්ච දත් යාන්තම් එන කාලේ. ඊළඟ ප්‍රශ්නය. තමාට මතකද ඒ දවස්වල තමාගේ පියාට දරුවෝ කී දෙනෙක් හිටියද කියලා? ඔව්. ඔව් මට හොඳට මතකයි. අපි දෙන්නයි. ඒ කියන්නේ තමායි තව එක්කෙනයි. හොඳයි. කවුද වැඩිම? ඒක මට හරියට මතක නෑ. මොකද මේ එයා මට මල්ලි කියනවා මම එයාට මල්ලි කියනවා. ඒ කොහොමද? මං හිතන අපි නියුම්. නිශ්ශබ්ද වෙනෝ. හරි වැරද්ද තීන්දු කරන්නේ විනිශ්චය සභාව. හොඳයි. දැන් තමුන් දෙදෙනාට කැමති නම් පුළුවන් එකිනෙකාගෙන් හරස් ප්‍රශ්න අහන්න. සහෝදරයෝ දෙන්නටම තිබුණේ එකම නමද? නෑ නෑ. මගේ නම විජය. මගේ මල්ලිගේ නම තිස්ස. මට හිතනවා මගේ සහෝදරයා වැළඳ ගන්න. මමයි තිස්ස. ඔය තිස්ස? එහෙමනම් ඔය දැන් ටිකකට කලින් කොහොමද විජේ උනේ? අර පෙරහැරේ අලි කලබල වුණානේ. අපේ තාත්තා අලියෙකුට පෑගුණා. තාත්තා නැති වුණා? තාත්තත් නැති වුණා, සහෝදරයත් නැති වුණා. ආච්චිම මාව දකිනකොට උනික ඔල් මාදෙන් වගේ මට විජය කියලා කතා කරන්න පුරුදු වුණා. මං එබේටම විජය වුණා. එහෙනම් ඔහෙට පුළුවන්ද මට තව එක උදව්වක් කරන්න? මොකද්ද? ඔහෙට කියන්න පුළුවන්ද අපේ නැති වෙච්ච අම්මගේ නම මොකද්ද කියලා? මට මතකයි නිතරම ආච්චම ওই නම කියනවා. හරි. පියසිනිලි. පියසිනිලි. හරියට හරි. ඒ තමයි අපේ අම්මගේ නම. එහෙනම් ඔහේ මගේ සහෝදරයා. එහෙනම් අපි ආයෙත් එකතු වුණා. අපි ආයෙත් එකතු වුණා. විනිශ්චය සභාව අවසන්යි. දැන් ඉතින් ඔන බම්බුවක් ගහගන්න. දුකින් හා වේදනාවෙන් පිරුණු මගේ ජීවිත වීර චාරිකාවට ප්‍රීතිමත් අවසානයක්. දැන් මට තේරෙනවා අර අම්මන්නේ උඹට දිවා භෝජනයකට ආරාධනා කළේ මොකද කියලා. මෙයා රින් වෙන තැනටමනේ උඹත් රින්ගලා තියෙන්නේ. ගෙලියා. මගේ කෑම උඹ කෑවද? කමක් නෑ කමක් නෑ. එහෙනම් ඉතින් කෑමක් නෑ ගවුමක් නෑ. අන්න ඒ හින්දා තමයි කිඹුලා වඳුරට කිව්වේ උඹ මගෙන් බේරුණාට ගෙදර ඉන්න මගේ මල්ලි ඌණගෙන් බේරෙන්නේ නැහැ කියලා. කමක් නැහැ කමක් නැහැ. කාලාන්තරයකට පස්සේ තමන්ගේ සහෝදරයා එන වෙලාවේ එහෙමවත් කෑමක් ලෑස්ති කරලා තියන්න ලැබිච්ච එක ලොකු දෙයක් නේ. ගමරාල කිව්වේ එහෙනම් තමයි බෑනෝ රිදි රත්තරම් බඩු නැන්දම්මගෙන් අස්වැයම් මගෙන් කියලා. අදවත් දැනගනින්නුවේ ඇහෙන් දැත්තත්
තමන්ගේ ස්වාමි පුරුෂයා විතරක් අවිශ්වාස කරන්න එපා. මොකද තමන්ගේ ස්වාමි පුරුෂයා වගේ මිනිහෙක් ලෝකේ තව කොහේ හරි ඉන්න පුළුවන්. විකාරද ලකුණු නැහැ. එක්කෙනෙක් නෙමෙයි. එකාගේ හත් දෙනෙක් ඉන්නවා. හතක්. ඉතිරි පස් දෙනාගෙන් බේරෙන්න මම දැම්ම ඉඳලම සූදානම් වෙනවා.